আটারে নিয়ে পড়েছে, তারপরে আটটানি পারি ছেড়ে দেওয়া পিবারা করা ওকমা আপনি এমনি আটটা নি পারি ছেড়ে এলে দাঁড়াও পোতা আটটা নি পারি ছেড়ে আপনি এসে দিন তোর আপনি গিয়ে সাথে গিয়ে বাধা আদা আপনি আটটানি পারি ছেড়ে সম্পূর্ণ ইংরা করা দেখ আপনি মেয়ে মতে আপনি আটটা নি পারি ছেড়ে বালার কাছে টেনে এমন আপনি কি আটটা নি পারি ছেড়ে দেবে না মুদ্রা তাম মুদ্রা অবতমায়ান তাম মুদ্রা অবতমায়ান এতো আপনি কে সাথে বল পুকার না বলে রাইট আমি বলো মেতন তুই বেন্নাও কেউ মুদ্রা অবধি গেলে আপনি কেউ আটবেনি পারিচ্ছে যে পালবেনি পা দিয়ে কেউ උන්වහන්සේ සත්වෙනි මුද්‍රාව කැඩු කල පැය භාගයක් පමණ ස්වර්ගයේ නිශ්ශබ්දයක් විය. රයිට්. එතකොට හෙතන තියෙන අත්වෙනි මුද්‍රාව කැඩුවා. ඒ කියන්නේ එතකොට 1 2 3 4 5 6 මුද්‍රායක් කැඩුවා. දැන් මේ ඇවිල්ලා අත්වෙනි මුද්‍රාව. එතකොට මේ අත්වෙනි මුද්‍රාව මොකක්ද කියලා කිව්වොත් එතකොට අපි මේක කොයි කාලයක වකවානුවට දාන්න කියලා කිව්වොත් මේක ඇවිල්ලා අන්තිම කාලේ ඒ කියන්නේ අවසානේ ඒ කියන්නේ සම්පූර්ණේ ඒ කියන්නේ හැමදේම ඉවර වෙලා අවසානයේ තියෙන කාරණාව කියන එක මතක තබා ගන්න ඔබගේ සතන් කුලෙත් ඒකේ සඳහන් වෙලා තිබෙනවා හරිද එතකොට මේක ඇවිල්ලා ස්වර්ගය ඒ කියන්නේ ස්වර්ගයක දර්ශනයක් වෙනවා මේක ස්වර්ගයක දර්ශනයක් හරිද එතකොට දිනා ඇවිල්ලා මෙතන මේ බලන මොහොතේදී ස්වර්ගයේ නිස්සබ්දයක් විය රයිට් ස්වර්ගයේ නිස්සබ්දයක් විය කියලා කියන මොහොතේදී ඒක අදහස් කරන්නේ සියල්ල අවසන් කියන කාරණා. එතකොට සියල්ල අවසන් කියන කාරණාව දැන් ඒකට ඇවිල්ලා අපි දන්නවා ස්වර්ගය ඇවිල්ලා කවදාවත් නිශ්ශබ්දතාවය නැහැ. ස්වර්ගය ඇවිල්ලා මේ වෙලෙන් ප්‍රශංසා ස්තුතිය තමයි පවත්වාගෙන යන්නේ. එතකොට මේක අපිට තේරුම් ගන්න පිණිස තියෙන. එතකොට අවසන් කියන මොහොතේ හැම කරුණු කාරණා ඔක්කොම ඉවරයි කියන මොහොතේ ඒක අර නිශ්ශබ්දතාවය කියන කාරණා. එතකොට මේ අත්වෙනි මුද්‍රාව අවසානයේට කියන කාරණාව තේරුම් ගත යුතුයි. ඒතර පළවෙනි මුද්‍රා අතර වැළව පළවෙනි මුද්‍රා අතර වැළව යේසුස් වහන්සේ කුරුසියේ මරණයේ සිට අන්තක්‍රිස්තුගේ කාලය දක්වා යන ගමනක් තියෙනවා. මේ මුද්‍රා අතරේ. පස්වෙනි මුද්‍රාව වැළව අන්තක්‍රිස්තුගේ අවසානයට දාන. පස්වෙනි මුද්‍රාව වැළව අන්තක්‍රිස්තුගේ අවසානය. ඒ කියන්නේ දුර කාල දෙකක් තිබෙනවා. ඒකේ අන්තිම දුර කාලේ අවසානය. අන්තිම ඉවර වෙන කාරණා. එතකොට ආයවෙනි මුද්‍රාව වෙලා අන්තක්‍රිස්තුගේ අවසාන වෙන ස්ථානයේ සිට ඒ කියන්නේ ආයවෙනි මුද්‍රාව ඇවිල්ලා අපි දැන් මේ කොහොමද කියලා කිව්වොත් ඒ කියන්නේ අන්තක්‍රිස්තුගේ අවසාන වෙන ස්ථානයේ සිට අවුරුදු 10 ආරම්භය නැත්නම් අවුරුදු 10 පාලනය දක්වා ආරම්භය කියන එක නෙමෙයි අවුරුදු 10 පාලනය දක්වා කාරණාව කියන එක අපි දැම්මා. එතකොට අවුරුදු මේ සෝරි අත්වෙනි එක ඒ කියන්නේ අත්වෙනි මුද්‍රාව කියන්නේ මොකද්ද කියලා කිව්වොත් අවුරුදු 10 පාලනය නිමා වෙලා සම්පූර්ණ ස්වර්ගික කාරණාවක් කියන එක තේරුම් ගත යුතුයි. ඒ කියන්නේ ඒක තමයි අවසානය කියලා කියන්නේ. එතකොට අත්වෙනි මුද්‍රාව කියන්නේ අවුරුද්දා පාලනය නිමා වෙලා මේ අන්තිමට ඒ කියන්නේ අන්තිම ස්වර්ගික කාරණාව කියන එක අපි තේරුම් ගත යුතුයි. රයිට්? ඒක ඔබට තේරුණා කියලා මම විශ්වාස කරනවා. රයිට් දෙවෙනි පාඩිය. තවද දෙවියන් වහන්සේ ඉදිරියේ සිටින දේව දූතයන් සද්දෙනා දුටුමි. ඔවුන්ට හොරණෑ හතක් දෙන ලද්දේ. නැයි දැන් ඇවිල්ලා දේවදූතයන් හත් දෙනෙක් ඉන්නවලු. දේවදූතයන් අත් දෙනාගේ හත්යට අතේ ඇවිල්ලා හොරණෑ හතක්. හොරණෑවල් හතක් තිබෙනවා. රයිට්. එතකොට දැන් මේ දැන් ඇවිල්ලා දැන් මුද්‍රා කියන කාරණාව ඉවර වෙලා දැන් හොරණෑව විවින කාරණාව තියෙන. අපිට මේ සටහනෙන් අපිට බලා ගන්න පුළුවන් අපි දාලා තිබෙනා වූ ඒ මුද්‍රා හත කොහමද වැටිලා තියෙන්නේ කියන කාරණාවල් දැන් ඊට පස්සේ අපි දැන් යන්නේ ඇවිල්ලා දෙවෙනි පරිච්ඡේදය තියෙන දැන් හොරණෑ පිඹීමේ කාරණා. ඒ කියන්නේ හොරණෑවල් පිඹින මොහොතේ මොන මොන දේවල් සිද්ධ වෙන්න යනවා කියන කාරණා. රයිට්? ඕකේ. කියවන්න බලන්න. තවත් දේව දූතෙක් රන් දුම්භාජනයක් රැගෙන ඇවිත් පූජාසනයේ ඉදිරිපිට සිටියේ. සිංහාසනයේ ඉදිරියේ තිබුණු රන් පූජාසනයේ පිට සියලු ශුද්ධවන්තන්ගේ යාඥා සමග ඔප්පු කරන පිණිස බොහෝ සුගන්ධ ද්‍රව්‍ය උඩ දෙන ලද්දේ. රයිට් ඕකේ. දැන් ඒතොර තුන්වෙනි පදයේ මේ කිව්වේ හරිද? එතකොට මේ අටවෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදයේ සිට තියනා වූ මේ යුගය මොකක්ද කියලා කිව්වොත් අන්තක්‍රිස්තුගේ යුගයේ පටන් ගැනීමේ මේ කාලය කියන කාරණාව. හරිද? පටන් ගැනීමේ කාලය කියන එක මතක තබා ගන්න. ඒ කියන්නේ අන්තක්‍රිස්තුගේ යුගයේ පටන් ගැනීමේ මේ කාලය වෙනවා කියන එක තේරුම් ගත යුතුයි. ඒ කියන්නේ අටේ දෙකේ සිට. එතකොට අපි අටේ එක ඇවිල්ලා දැම්මා.
कोई අවසානය කියන කාරණා හරිද? එතකොට දැන් ඔන්න තුන්වෙනි පදේ. එතකොට තුන්වෙනි පදේ ආවිලා කියන තවත් දේව දූතයන් දූතේ රන්දුම් වාදිනය රැගෙන ආවේ පූජාසනයේ ඉදිරිපිට සිටියේය. සිංහාසනයේ ඉදිරියේ තිබුණු රන් පූජාසනයේ පිට සියලු සුද්ධවන්තයන්ගේ ඒක ඔබට පුළුවන් ඔබට ආවිලා ඒක අන්ඩර්ලයින් කරගන්න මේ වර්ඩ් එක. ඒක ඒක මේ වචනේ ඉතාමත් වැදගත්. හරිද? පූජාසනයේ පිට සිටිය සියලු සුද්ධවන්තයන්ගේ යාඥා යාඥා සමග ඔප්පු කරන පිණිස බොහෝ සුගන්ධ ද්‍රව්‍ය උට දෙනු ලද දේ කියන කාරණාව. හරිද? එතකොට අන්තක්‍රිස්තුගේ යුගයේ පොළවේ යාඥා කරන්නා වූ කණ්ඩායමක් ගැන ඉදිරිපත් කරනවා. රයිට්? අන්තක්‍රිස්තුගේ යුගයේ දෙක යන අන්තක්‍රිස්තුගේ අවුරුදු පාලනය කියන අවුරුදු 7 පාලනය තුළ පොළවේ ඉන්නවා කණ්ඩායමක්. ඒ කණ්ඩායමක් යාඥා කරනවා කියන කාරණාව මෙතන පෙන්නනට. සාමාන්‍යයෙන් පොළවේ ඉඳන් යාඥා කරන්නේ කවුද? දැන් දෙවියන් වාසය දන්නේ නැති මිනිස්සෙක්, දෙවියන් වාසය අඳුරන්නේ නැති මිනිස්සෙක් දෙවියන් වාසයට යේසුස් වහන්සේට යාඥා කරන්නේ නැහැ. සර්ව බලධාරි මහංකාර ස්වාමීන් වහන්සේට යාඥා කරන්නේ නැහැ. රයිට්? දැන් අන්තක්‍රිස්තුගේට පක්ෂව ඉන්න අය. ඒ කියන්නේ අන්තක්‍රිස්තුගේ පිටිපස්සෙන් රැල්ලක් යනවා. එතකොට එහෙම යන අයත් ඇවිල්ලා මේ යේසුස් වහන්සේට යාඥා කරන්නේ නැහැ. දෙවියන් වහන්සේට යාඥා කරන්නේ अंतक्रिस्तुगे युगे काले देवियन वासके दारुवंग में पोलवे वासे करना की ना कारण राइट पोलवे वासे करना की ना कारण එතකොට ඇදහිල්ලෙන් ස්ථීර යාඥාවෙන් සහ ඉවසීමෙන් සිටින අයක් ඉන්නවා. ඒ කියන්නේ අන්තක්‍රිස්තුගේ කාලවකවානුවේදී ඇදහිල්ලෙන් ස්ථීරව ඉන්න කණ්ඩායමක් ඉන්නවා. ඇයි කිව්වොත් ඉතින් ඇදහිල්ලටනේ පහර වැදෙන්නේ. ඇදහිල්ලට තමයි පහර වැදෙන්නේ. ඒතකොට ඇදහිල්ලෙන් ස්ථීරව ඉන්න එපා. අන්තක්‍රිස්තුගේ යුගය ඇවිල්ලා මේ සෑහෙන ලොකු ඇදහිල්ලක් තියෙන්න අවශ්‍යයි. දෙවියන් වාසය තුළ ඇදහිල්ලක් තියෙන්න ඕනේ. ඒතකොට ඇදහිල්ලයි ඊට පස්සේ යාඥාව සහ ඉවසීම මේ කාරණාව එතකොට අපි ඊළඟ පරිච්ඡේද බලනවා ස්වාමීන් වහන්සේ මේ ඇදහිල්ල සවිසීම කියන කාරණාව ඉදිරිපත් කළ තියෙන කාරණා. එතකොට ඉවසීම සිටිනා. එතකොට මේ මේ වැනෙන උන් නෙමෙයි. දැන් වැනෙන අය කියන්නේ ඇවිල්ලා දැන් දැන් අද කිය මොකද සභාවටත් එනවා දන්සලුත් කරනවා සභාවටත් එනවා දානෙත් දෙනවා සභාවටත් එනවා පල්ලිත් යනවා ඕවිලොත් යනවා දේවාලත් යනවා පොලුත් ගන්නවා. එතකොට මේ වගේ වැනෙනවා. චර්ච් එකකටත් එනවා, ඒටත් යනවා, මේටත් යනවා ඔක්කොම. එතකොට හැම දේවාලෙටම යනවා. ඒකට වැනෙනවා. එතකොට ඇදහිල්ලත් ඇවිල්ලා නැහැ. ඒට මේට වැනෙනවා. ඒ කියන්නේ වැනෙන අයක් ගැන නෙමෙයි මේ කියන්නේ. මේ ඇවිල්ලා කියන්නේ දෙවියන් වහන්සේ ස්ථීර වෙන්න කන්ට. ඇදහිල්ල ස්ථීරකම්. ඉවසීම. යාඥාව කියන කාරණාව තුළ ඉන්න කට්ටිය. හරිද? දැන් බලන්න තුන්වෙනි පදේ. අර මම ඒකයි කිව්වේ ඔබට කිව්වේ තුන්වෙනි පදේ තියෙනවා සියලු සුද්ධවන්තයන්ගේ යාඥා සියලු සුද්ධවන්තයන් දැන් සුද්ධවන්තයන්ගේ යාඥාව කියලා කිව්වම සුද්ධවන්තයන් ඇවිල්ලා මේ පොළවේ ඉන්නේ. දැන් අපි කොරින්ති සභාව බැලුවත්, එපේසි සභාව බැලුවා, ගලාති සභාව බැලුවත්, කොලොසි සභාව බැලුවත් පාවුල්තුමා ලියන මොහොතේදී ආමන්ත්‍රණය කරන සුද්ධවරුන්ටම ලියන වගනම් සුද්ධවන්තයන්ට ලියන වගනම්. ඒක සුද්ධවන්තයන් කියන්නේ කවුද? යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේ වලින් පවිත්‍ර වෙලා ධර්මිෂ්ඨ වෙලා දෙවියන් වහන්සේ පිළිගත්තා වූ සෙනග ඇවිල්ලා සුද්ධවන්ත කියන ගණයට වැටෙනවා. සුද්ධවරු සුද්ධවරු නැතුව වෙන මේ වෙන ලොබ්බේ මේ කියන අය වගේ වෙනම මේ ඕක ඇවිල්ලා නිල්ලයක් හෝ ලේබල් එකක් දෙන එකක් නෙමෙයි. එතකොට සුද්ධවන්තයන්ගේ යාඥාව කියන මොතේ පොළවේ සුද්ධවන්තයෝ ඉන්නවා. සුද්ධවන්තයෝ ඉන්නවා කියන එක තේරුම් ගත යුතුයි. එතකොට පොළවේ සුද්ධවන්තයෝ නැහැ කියන්න බෑ. එතකොට දේව දරුවන් අන්තක්‍රිස්තුගේ කාලේ ඉන්නවා. දැන් අපි දැන් 8 වෙනි පරිච්ඡේදයේ වෙනකන් ආවා. තාම අපිට මේ එයින් කොහෙන්වත් ඇවිල්ලා අදිස්ත්‍යයේ උඩට ගන්න කණ්ඩායමක් අපි දැක්කේ නැහැ. ඉදිරියේ ඉදිරිය හම්බුණා නම් බලමු. රයිට්? එතකොට පදේ පදේ අපි කියව කියව යන නිසා නැවත අපි 3 සහ 4 පොඩ්ඩක් කියවමු. තවත් දේව දූතෙක් රම් දුම්බාජනයක් රැගෙන ඇවිත් පූජාසනයේ ඉදිරිපිට සිටියේය. සිංහාසනයේ ඉදිරියේ තිබුණු රන් පූජාසනයේ පිට සියලු ශුද්ධවන්තයන් යාඥා සමග ඔප්පු කරන පිණිස බෝ සුගන්ධ ද්‍රව්‍ය උට දෙන ලද්දේ. සුගන්ධ ද්‍රව්‍ය දුම ශුද්ධවන්තයන්ගේ යාඥා සමග දේව දූතයාගේ අතින් දෙවියන් වහන්සේ ඉදිරියට නැංගේ. රයිට්. දැන් යාඥාව දේව දූතයන්ගේ අතින් ගියා
याज्ञावक करा किलनेवदूत स्वामीनवास गावट यानवा उबावीला पोलवे दनगाला स्वामी केलिम्मेनवा आईटवीला मेदेन कौरुत मे गर्जना शब्द विदुरीदा स्वर्ग එතකොට නමුත් සුද්ධවන්තයන්ගේ යාඥා සුද්ධවන්තයන්ගේ යාඥා කරලා ඒ සුදවරු ඇවිල්ලා යාඥා කරලා දෙවියන්වහන්සේගේ දරුවන් යාඥා කරන මොහොතේ කෙලින්ම ස්වර්ගයට යනවා සුද්ධවන්තයන් කියලා කියන්නේ දෙවියන්වහන්සේ තුල දෙවියන්වහන්සේ තුල දෙවියන්වහන්සේ පිළිගත් අවශ්‍යනක එතකොට ඔවුන් කරන යාඥාව ඇවිල්ලා ඩිරෙක්ට් ඇවිල්ලා ස්වර්ගයට යාමක් ගැන තමයි කතා කරන්නේ එතකොට කතා කරලා මේ පස්වෙනි පදයේ තියෙන ආකාර බැලුවම එතන කියනවා ඇවිල්ලා දේවදූතය දුම්බාජිනේ දාගෙන පූජාසනයේ ගින්නෙන් එක පුරවවා පොළවට එළුවේ එළුවේ එවිට ගර්ජනාද ශබ්දද විදුලිද පොළොව කම්පා වද විය කියන කාරණාව දැන් ඇයි ඇවිල්ලා මේ පූජාසනයේ ගින්න පොළවට එළුවේ ඒක තමයි ආණ්ඩුවට ප්‍රශ්නේ ඇයි මේ පොළවට ඇවිල්ලා මේ පූජාසනයේ ගින්න දැම්මේ කියන කාරණාව දැන් සුද්ධවන්තයන්ට පීඩා කරන්න තමයි මේ දැන් මේ සුද්ධවන්තයන්ට පීඩා කරන්නේ දැන් සුද්ධවන්තයන්ට ඒ කියන්නේ දේව දරුවන්ට පීඩා කරපු අයට තමයි මොනවාද කරේ කියලා කිව්වොත් ඒ ගින්න එළුවේ ඒ ගින්න ස්වාමීන් වහන්සේ එළුවේ ඒ කියන්නේ දෙවියන් මේ පොළවේ ඉන්නා වූ දෙවියන් වහන්සේගේ දරුවන්ට කරපු පීඩාව නිසා ඒකට ස්වාමීන් වහන්සේ තමයි ඒකට ප්‍රතිප්‍රහාරයක් තමයි ස්වාමීන් වහන්සේ පෙන්눔 කරපු කාරණාව. ඒතකොට මේක දෙවියන් වහන්සේගේ දරුවන්ට පීඩා කරන්නන්ට සිදු කරන්නා වූ දේ එතකොට ඒ කාලේ කවුද පීඩා කරන්නේ අන්තක්‍රිස්තු. දැන් බලන්න දැන් මොනවද ඒකට කියන්නේ දැන්. දැන් අන්තක්‍රිස්තු තමයි ඕක කරන කාරණාව. පැහැදිලිද? දැන් මේම තියෙද්දි දැන් දේව දරුවන්ට පීඩා කරන අයට දෙවියන් වහන්සේ පහර දෙනවා පීඩා වලට යනවා නම් දැන් ඔක්කොම දෙවියන් වහන්සේගේ දරුවෝ සෑම දේව දරුවෙක්ම අන්තක්‍රිස්තු වෙන්න ඉස්සෙල්ලා ඔසව ගත්තා කියලා කිව්වොත්. ඔසව ගත්තා කියලා කිව්වා නම් එතකොට හැම ක්‍රිස්තියානි කාරයක්ම හැම දෙවියන් වහන්සේ තුල ඉන්න අම දේවදරුවෙක්ම ස්වර්ගයට ගියා නම් ඔසව ගැනීමක් කියලා ඔක්කොම ගියා නම් මේ පොළවේ කවුද ඉතුරු වෙන්නේ? එතකොට කවුද යාඥා කරන්නේ? යාඥා කරනවම ඔක්කොම වේලසනේම ඔසව ගත්තා නම් යාඥා කරන්න කවුරුත් නැහැ. එක දෙක ය දෙක දෙවියන්සක දරුවන් ඇවිල්ලා මේ පොළවේ නැත්තම් අන්තක්‍රිස්තුට පීඩා කරන්නවත් එකෙක් නැහැ. ඇයි කිව්වොත් ඉතින් පීඩා කරන්න ඕනේ යේසුස් වහන්සේගේ පස්සේ යේසුස් වහන්සේ තුල ඉන්න කාට තමයි පීඩා කරන්නේ. එතකොට පෑදිලි මේ පදවල ටික බලද්දී अंतक्रिस्तु अंतक्रिस्तु इन काले पीड़ाने කතා කරද්දී පීඩා ගන්න නෑ මු මරන්නේ නෑ කියලා කාලෙදි පිළිගන්නේ ඔක්කොම ඒස්වාසු දැන් පිළිගන්න උන්ව මරනවා කොටනවා කියලා කිව්වම ගානවා කියලා කිව්වනම් කවුද පිළිගන්නේ එතකොට ඒ වෙලාවෙදි දැන් හොඳ හොඳ කාලෙදි පිළිගන්නේ තව විදියට භාෂාවෙන් කියනවා නම් හොඳ කාලෙදි පිළිගන්නේ නැති එක මේ ගුටි කන කාලෙදි පිළිගන්නේ
मगे प्रश्न मुका देखी लगे उत्पत्ति मैं अंतिम शुद्धात्म से इन हम प्रश्न इन शुद्धात्म से मेघोल की शुद्धात्म से ना कोम मनुष्य गेलवे ये तो आत्मनवासी तो गेलवे मैं नहीं मन के आत्मनवासी आत्मनवासी तमें मनुष्य को पशु तवीना गेलवी मदे किए कर्मकार बल्लोड़ को सरल अरयटमी बल्लो दिव्यनवास वचने मिथन मे कीलती पोलवे शुद्ध मंत्या सिटीन कारण सिटीन वाकिन कारण प्रश्न अशोकने बल अशोकनीम तिब्बना दिव्यनाश तुलाई प्रश्न अशोकनीम तीयनवा तीयनवा अशोकनीम मूगे काले आऊे अभी නමුත් කොමාරි මේ වචනේ අපි මෙතන එලිදරව් පොතේ බලාගෙන යනවා පදයෙන් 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 බලාගෙන යනවා අපිට තාම මේ වැනි කාරණාවක් නැහැ ඒතකොට මේ පදේවල් වලින් උත් අපිට ඒදී තේරුම් ගන්න පුළුවන් right 6 වෙනි පදය හොරණෑ සත ඇතිව සිටිය දේව දූතයන් සද්දනද පිමින පිනිස සූදානම් වුණෝය පළවෙනියා පිම්බේ එවිට ලේන් දැන් මේක වෙලා ඉවරද වෙන්න තිබෙනවද නැත්නම් මෙමින් පවතිනවද ආ මේක ඇවිල්ලා වෙන්න තියෙන එකක් තාම මේ වෙලා නැහැ මේක වෙන්න යනවා කියන එක තේරුම් ගත යුතුයි දැන් දැන් තව එකක් ඇවිල්ලා අපි වටා ගන්න ඕනේ කාරණාවක් දැන් ස්වාමිනාසේ වදිනේ කියන ඕරණෑව පිමින කාරණා දැන් අපි බලාගෙන ඉන්න රකයි ඕරණෑව පිමිනක कोई वेला और बिंबीद कोई वेला और बिंबीद पपर पपंगाने के बलागन सिद्धवीम सिद्धवीम विनय का बलागंडोने सिद्धवीम विनय बल तेरू गंडोने रईट ओके मे सिद्धवीम विनमो तेजी दिवनी पलवनी ओर मे सिद्धवीम वेदी अब रईट अभी इन तुंगनी ओर ने अभी इन पश्वनी ओर ने अभी सिद्धवीम वेदी अभी दंड रईट मे बैली तरह तेजी पश्वनी ओर ने अभी इन पश्चिम मुद्रा भी कल्पना सिद्धि स्वामी सिद्धि अभी පස්සේනේ අපි අපතුල තබා ගන්න ඕනේ. එතකොට තමයි අපිට දන්නේ මේ මොකද්ද මොකද්ද වෙන්නේ කියන එක. දැන් මේවා තේරුම් ගන්න ඕන කාරණාව. රයිට් ඕකේ අත්වෙනි පදය. පළවෙනියා පිම්බේ. එවිට ලේයින් පළවෙනියා පිම්බේ. ඕකේ. එවිට ලේයින් මිශ්‍ර වූ ගල් වර්ෂාවක්ද ගිනිඳ හටගෙන පොළොව පිට හෙළුණ ලැබුවේ. පොළවෙන් තුනෙන් පංගුවක් දාලා ගියේ. ගස් වලින් තුනෙන් පංගුවක් දාලා සියලු අමු තනකොළද දාගගේ දාලාගේ ඕකේ හරිද දැන් ඇවිල්ලා මේකේ මේ පළවෙනි එක පිම්බලු පළවෙනි එක පිම්බ කියන කාරණා. එතකොට මේක දෙවියන් වහන්සේ විසින් සිදු කරන්නා වූ දෙයක්. මේවා දෙවියන් වහන්සේ විසින් සිදු කරන්නා වූ දෙයක්. එතකොට අපි තේරුම් ගන්න ඕනේ දැන් මේවා සිදු වෙන මොහොතේදී මේක දෙවියන් වහන්සේ විසින් කරන කරුණු කාරණාවල් මොකද්ද කියන කාරණාව. දැන් සිදු වෙන දේ මොකද්ද? පොළවේ තුනෙන් එකක් ගිනි ගන්නවා කියන කාරණා. පොළවේ තුනෙන් එකක් ගිනි ගන්නවා. එතකොට ගස් වලින් තුනෙන් එකක් ගිනි ගන්නවා. හරිද? පලා જાති තුනෙන් එකක් ගිනි ගත්තා. දැන් මේ සිදුවීම තුලින් මරණවල් තිබේද? මරණවල් සිදු වෙලා නැහැ. හරිද? මරණවල් තාම සිදු වෙලා නැහැ. දැන් තුනෙන් එකක් ගස් නැති වුණාම කොහොම තියෙයිද? කියන කාරණාව අපි වටා ගන්න ඕනේ. දැන් දෙවියන් වහන්සේ ඇවිල්ලා තුනෙන් එකක් ගස්වලට පහර දෙනවා කියලා කිව්වම
එතකොට දැන් දැන් මේ ගස් වලින් මේ ලෝකයේ තිබෙන ගස් වලින් තුනෙන් එකක් ඇවිල්ලා ගියාම මේ පොළව ඇවිල්ලා කොයි විදියට තියෙයිද? ආ රස්නේ කියන්නේ රස්නේ ඇවිල්ලා උෂ්ණත්වය ඇවිල්ලා කොහොම තියෙන්න ඕනේද? හරිද? දැන් සාමාන්‍යයෙන් අපි ඉන්න ප්‍රදේශවල වල අපි ඉන්න දේශීය ඇවිල්ලා ඉතා ගන්න බැරි විදියට රස්නේ තියෙනවා. හරිද? එතකොට ඒ රස්නේ වැඩි. ඒ විදියට වැඩි ප්‍රමාණයේ රස්නයක් තිබේ. එතකොට දැන් මේ ගස් ඔක්කොම මේ විදියට උනා නම් කොහොම තියෙන්න ඕනේද? දැන් ඇයි දෙවියන් වාසේ මේම කරන්නේ? ඇයි දෙවියන් වාසේ මේම කරන්නේ? ස්වාමින් වහන්සේ කුරිරුද? නැත්නම් ස්වාමින් වහන්සේගේ මොනාරද? ස්වාමින් වහන්සේගේ කුරිරු භාවයේ පිට නැත්නම් මොනාරද දෙවියන් වහන්සේ නපුරුයි කියලා කියනවාද? නෑ, දෙවියන් වහන්සේ දැන් මේ දේ කරන්නේ කොයි කාලෙද කියන එක තමයි වැදගත්. දෙවියන් වහන්සේ මේක ඇවිල්ලා ඒ කාලේ ඉන්නා වූ අන්තක්‍රිස්තුගේ පාලන කාලයේ සිදුවෙනව කාරණාවක් ලෙස පවතින. හේතුව දැන් මේක තුල දෙවියන් වහන්සේගේ කරුණාව තිබෙනවා. හේතුව ස්වාමින් වහන්සේට ඇවිල්ලා ගස් වලට ගිනි තියාගෙන ගස් ගිනි තියලා පලා ගිනි තියාගෙන ඉඳ කුමනාවක් නැහැ. දැන් අපේ කට්ටිය ඇවිල්ලා මේක තේරද සමහර කට්ටිය ආලා දෙවියන් වහන්සේ දැන් තුනෙන් එකක් මේ දැන් අපි කියවන තුනෙන් එකක් දෙවියන් වහන්සේ තමයි ගස් ගිනි තිබ්බේ කියලා කිව්වනම් අපි උන්ට කිය අයියෝ ස්වාමින් වහන්සේ මේ සෝභා ධර්මී. දැන් අපි සෝභා ධර්මී කියලා කියන්නේ නැහනේ. අපි කියන්නේ මැවිල්ල මැවුම් කරුවව මැවිල්ල. ඒක අපිට සෝභා ධර්මයේ කියලා කියන්න බෑ. සෝභා ධර්මයේ කියන්නේ ස්වභාවයෙන් ආවා වූ කියන එකනේ කියන්නේ. මේක පොළො දෙවියන් මැවිල්ල ඇවිල්ලා දෙවියන් වහන්සේ කියන්නේ ස්වභාවයෙන් ආව එක නෙමෙයිනේ දෙවියන් වහන්සේ බවුපු එක. හරිද? නමුත් අපේ මිනිස්සු ඒක උඩ තේරුම් ගන්න ඕනේ මොකද්ද කියලා කිව්වොත් ස්වාමින් වහන්සේට ගස් ගිනි තියාගෙන පලා වර්ග ගිනි තියාගෙන ඉන්න උමනාවක් නැහැ. ස්වාමීන් වහන්සේට පුළුවන් එකපාරට මැවිල්ලා මිනිස්සු ටිකව නැති කරන්න. නමුත් එහෙම කරේ නැහැ ස්වාමීන් වහන්සේ. මේ වගේ නපුරු පාලකයෙක් ඉඳද්දි අන්තක්‍රිස්තු කියන නපුරු පාලකයා ඉඳද්දි ස්වාමීන් වහන්සේ මේ සිටීමේදී උන්වහන්සේ මිනිස්යන්ට ඉරියරයක් කරේ නැහැ. ඉරියරයක් කියන්නේ මිනිස්යාට වැරුවේ නැහැ. කෙලින්ම ගස් වලටයි පලා දේ මේ තුරුණ වලටයි තමයි උන්වහන්සේ පහර දුන්නේ. ඒක නේ අන්තක්‍රිස්තු. ඇයි ඒක කරේ? ඇයි එහෙම කරන්න හේතුව? ඒක කරන්න හේතුව තමයි අන්තක්‍රිස්තු කියනා වූ පුද්ගලයා, ඒ අන්තක්‍රිස්තු කියනා වූ පුද්ගලයා ඌ මොනවද කරන්නේ කියලා කිව්වොත් මමයි දෙයියා ගියාගෙන ඉන්නවා. රයිට්? ඒ ඌ මොනවද කියන්නේ මම තමයි දෙයියා. ඒතෝ දැන් අවුරුදු ඇවිල්ලා ඌගේ ඒ කියන්නේ මුර්ගයා කියනා වූ ඒ අන්තක්‍රිස්තු කාර්යයා ඌ මොනවද කරන්නේ ඌ මම තමයි දෙයියා කියලා කියනවා. එතකොට දැන් මේකම තමයි මේ මේ ක්‍රමවේදයම තමයි කවුද මිසරේ පාරාවු කරන්නේ? මිශ්‍රේ පාරාවොත් මොනවද කිව්වේ? මම තමයි දෙයියා. ඒ වෙලාවේ තමයි ඒතකොට මම තමයි දෙයියා කියපු නිසා තමයි ස්වාමීන් වහන්සේ මොනවද කරේ? මෝසස්ව දාලා ඊට පස්සේ මෝසස් සමග ආරෝණුත් ගියා. ස්වාමීන් වහන්සේ ඇවිල්ලා උඹ දෙයියද මම දෙයියද කියලා බලමු කියලා ස්වාමීන් වහන්සේ අභියෝගය ඉදිරිපත් කරපු කාරණාවල් අපිට දකින්න ලැබෙනවා. පීඩා 10වල් සාධාරණ විනිශ්චයවල් 10ක් ඉදිරිපත් කරපු කාරණාවල් එක් මෙයාම පොත. එතකොට දෙවියන් වාසය කියන්නේ අර පාරාවෝ ඇවිල්ලා මිස්තරේ දෙයියා කිව්වා වගේ මූත් ඇවිල්ලා එම තමයි ඉදිරිපත් කරන්නේ. මම තමයි දෙයියා කියන්නේ. එතකොට දැන් දෙවියන් වාසය මේ තුලින් පෙන්නන්නේ මොකද්ද කියලා කිව්වොත් නුඹ දෙයියලා. දැන් අන්තක්‍රිස්තු කියන්නේ මම තමයි දෙයියා කියලා. එහෙනම් ඔබ දෙයියා නම් දැන් මේ විනාශය නවත්තපන්. ඔබට පුළුවන් නම් මේ විනාශය නවත්තපන්. නැත්නම් මේක නුඹට පුළුවන් නම් ආරක්ෂා කරගන්න. ජස්තික ගින්නෙන් දාපු ගින්නෙන් ගාපු කාරණාව පුළුවන් නම් නිවන පං කියන කාරණාව ඉදිරිපත් කරනවා. දෙවියන් වාසෝක පෙන්නනවා. එතකොට අපි දැන් අපි මේ තුලට ඇතුළත් වෙයිද නැද්ද කියන කාරණාව අපි බලන්න ඕනේ. වචනෙත් එක්ක අපි බලන්න ඕනේ. හරිද? අපිට මේක බාධාවක් වෙනව නෙමෙයි. අපිට මේක මේ දැන් සමහර දැන් එතකොට දැන් තුනෙන් එකට ගැව්වම මේක බංකොනේ රස්නේ ඒව ඔක්කොම එතකොට ලෝකෙට බලපානවානේ. එතකොට දේව දරුවන්ට මේක බලපාන්නේ නැද්ද? බලපානවා. මේක ඇවිල්ලා බලපානවා. බාධාවක් ලොකුවට බාධාවක් නැත්නම් මේකත් ඇවිල්ලා බලපානවා. ඒතු ඇවිල්ලා පළවෙනි පීඩා තුන පළවෙනි මගේ මතකයට පළවෙනි පීඩා තුනේ ඇවිල්ලා සියල්ලම මිශ්‍රයට ඊශ්‍රායෙල්ට ආවා. දෙන්නටම ආවනේ. නමුත් ඊශ්‍රායෙල්ටත් ආවට මිශ්‍රයට ආවට මේ ඊශ්‍රායෙල්ට එක ලොකු බලපෑමක් කියන එක නෙමෙයි. නමුත් මේ පීඩාව කියන එක ආවා. එතකොට මේකත් ඒ වගේ තමයි. අරියට මේ මේ මොනවාද මේ සිද්ධිය මේ කාරණාව බලද්දි නික්මයාම පොතේ කාරණාව අපි හොඳට ඉගෙන ගත්තා නම් කරුණු කාරණාවල් අපිට මේක ඇවිල්ලා මේ ලිදරව පොතත් අපිට හොඳට තේරුම් ගන්න පුළුවන්. එතකොට ස්වාමීන් වහන්සේ කොයි වගේද මේ කාලයේදී අපිව ආරක්ෂා කරගෙන ගෙනියන්නේ කියන එක. හරි?
රයිට් ඕකේ 8 වෙනි පදයේ සිට 9 වෙනි පදයේ දෙවනි දේවදූතයා පිම්බේ එවිට ගින්නෙන් ඇවිලෙන මහත් කන්දක් වැනි වූ දෙයක් මුහුදේ හෙරණු ලැබුවේ මුහුදෙන් තුනෙන් පංගුවක් ලේ උනේ මුහුදේ සත්යන්ගෙන් එනම් පණ ඇති සතුන්ගෙන් තුනෙන් පංගුවක් මලේ නැව් වලින්ද තුනෙන් පංගුවක් විනාශ වේ රයිට් ඕන දැන් මේක කියවෙන්නේ ඕර නැව දෙවනි ඕර නැව පිම්බා දෙවනි ඕර නැව පිම්බලු ගින්නක් ඇවිල ඇවිලා මහත් කන්දක් වැනි වූ කියන කාරණාව ඉදිරිපත් කරන දැන් කන්දක් නෙමෙයි අරද කන්දක් වගේ කියන කාරණාව තමයි දැන් ඉදිරිපත් කරන්නේ කන්දක් වගේ කියන කාරණා. එතකොට සිදු වුණ දේ මොකද්ද? මූදෙන් තුනෙන් එකක් ලේ වුණා. මූදෙන් තුනෙන් එකක් ආ මූදෙන් තුනෙන් එකක් ලේ වුණා කියන කාරණා. එතකොට මූදෙන් තුනෙන් එකක් ලේ වුණා මූදේ පණ ඇති සත්වයන්. ඒ කියන්නේ මසුන් තුනෙන් එකක් මැරුණා. තුනෙන් එකක් ආ ඒක පෑදිලිව දෙවරන්සේ කෙලිදරව තියෙනවා තුනෙන් එකක් කියන කාරණා. නැව් තුනෙන් එකක් විනාශ වුණා. व्यापारी आर्थिक මේක වෙන්නේ ඇවිල්ලා අන්තගස්තුගේ පාලන කාලේ වෙන දේව අන්තගස්තුගේ පාලන කාලේ නැවත මං කියන්නේ මොනවද කියන්නේ මමයි දෙයියා කියාගෙන ඉන්න එකෙක් එතකොට එහෙනම් ස්වාමීන් වහන්සේ මේ වගේ දේවල් වලට පහර දීලා පෙන්වන්නේ මොකද්ද කියලා කිව්වොත් නුඹ දෙයියා නම් මේව ආරක්ෂා කරගන්න මේ වගේ දේවල් වෙන්නේ නැති වෙන පිණිස ආරක්ෂා කරා ඕකේ තුනෙන් එකක් ලේ වෙනවා මේක ලේ නොවෙන පිණිස ආරක්ෂා කරා කියන කාරණාව තමයි දෙවියන් වහන්සේ දාරියට අර स्वामीनवासियां අරද ස්වාමීන් වහන්සේ පාර දෙනවා ස්වාමීන් වහන්සේම තමයි නවත්තන්නේ වෙන ක්‍රමවේදයක් මෙතන නවත්තනවා කියන කාරණාවක් නැහැ ඒක දෙවියන් වහන්සේගේ ප්‍රේමය සහ කරුණාව කියන කාරණාව පෙන්වන උක දැන් අන්තක්‍රිස්තු දැන් කියන්නේ මේ මෙතමු දැන් මේ කාරණාවල් වෙලා දැන් මේ වෙලා ওই වගේ දේවල් වෙලා කාලයක් ගියාට පස්සේ දැන් ඕක එක සමතේට එනවා ඔය ප්‍රශ්නේ සමතේට එනවා කියමු දැන් සමතේට ඕක ආවට පස්සේ දැන් සමතේට ඕක ආවට පස්සේ මොනා කියයිද අන්තක්‍රිස්තු මොනා කියයිද අන්තක්‍රිස්තු කියයි මේ මම ඔයක සමතේට ගෙනාවා කියලා කියයි දැන් තව පැත්තකින් ඇවිල්ලා මේ දේ සිදුවෙන මොහොතේදී අන්තක්‍රිස්තු මොනා කියයි මූර ලේ වුණා කිව්වම තුනෙන් එකක් නැව් තුනෙන් එකක් ඊට පස්සේ සත්වයන් තුනෙන් එකක් බසො මේ ඔක්කොම තුනෙන් එකක් විනාශ වුණාම අන්තක්‍රිස්තු ඌ දෙයිය කියලා නිකේ ඌ මොනා කියයිද එනගන කොයි විදිය ඇනවුස්මන්ට් එකක් දෙයිද विरुद्ध මේ යකා කියන කාරණාව ඉදිරිපත් කරලා දැන් ඌ එහෙම කියනවා කියලා එතකොට සිදු දැන් මේවා කියන මොහොතේදී මේ දේවල් කියන මොහොතේදී දැන් මේක කාටද තේරෙන්නේ දැන් මේක කාටද තේරුම් ගන්න පුළුවන් දැන් මේක තේරුම් ගන්න පුළුවන් එලිදරව් කොට දන්නා වූ දෙවියන් වහන්සේගේ දරුවන්ට පමණයි එතකොට ඔවුන්ට දෙවියන් වහන්සේගේ වචනය දෙවියන් වහන්සේ තුල ඉන්න මොහොතේදී ඔවුන්ට දන්නව නෑ නෑ මේක ඇවිල්ලා දෙවියන් වහන්සේ ගාපු ගේම් එකක් කියලා එක දන්නවා. හරිද? නැත්තම් වෙන්නේ මොකද්ද කියලා මේවා දන්නේ නැති එකාට කියයි. ඔව් අපේ නායකයාට විරුද්ධව මේ යකා කරන කාර්යය. ඒක අපේට අපේ අයට හරි ලේසි නෑ මේකම යකා අපිට පටවන්න හරි දක්ෂයි අපේ කට්ටිය. මොන දේ ගත්තත් එහෙමයි. ආ දැන් උනත් හරි ආවිල්ලා සමහරක් කාලවල මේ අපි ඉඳව මේ කාලවකවානුව බැලුවා නම් කොරෝනා කියන කාලවකවානුවේදී මේ හැම කැමැති කැමැති විදිහට පරිවර්තනය කරගන්නවානේ.
මේ කොරෝනා කාවේ මේකටයි අර කවුද ගෙනාවේ ඔක විවිධ අන්දමින් ඉදිරිපත් කරනවා. ඊට පස්සේ මොන මොනවාද කරන්න කියන එක තේරෙන්න විදිහට කියනවා. ඒ වගේ තමයි, ඒ වගේ තමයි මේකම යකා පිට තමයි දාන්නේ. රයිට්ද? සමහර කට්ටිය දැන් කියනවා දැන් සභාව වාලා. දැන් සභාව වාලා කියපුවා ටක් ගාලා අපේ කට්ටිය මොනවද කියන්නේ? යකාට කැමති නැහැ. ඒ නිසා යකා සභාව වැව්වා කියන කාරණා. ඉතින් හැම එකම මේ ඌගේ ඇඟුඩට තමයි දාන්නේ. ඌගේ ඇඟුඩට තමයි දාන්නේ. गंधा එතකොට ඒ විදිහට තියෙන්න පුළුවන්. පැහැදිලිද? එතකොට ආර්ථිකය, ඒ කියන්නේ ආර්ථිකය කියන මොහොතේදී ඔබ තේරුම් ගන්න දැන් ආර්ථිකය සම්පූර්ණ බිඳ වැටෙන්න ඕනේ. ආර්ථිකය කියන හේතුව ඇයි? නැව් වලින් තුනෙන් එකක් ගිහිල්ලා. ආ නැව් වලින් තුනෙන් එකක් ගිය වෙලාවෙ නිකන් හරි මේ ආ මොනවාද නැව් වල වැඩ කරනෝ ආභරණක වරාවල වැඩ කරනෝ උන්ගේ රැකියාවල් නැහැ. ආ ඊට පස්සේ මෙන්න ආර්ථික තවත් ආර්ථික ප්‍රශ්නවල වලට මුහුණ දෙනවා. ආර්ථික ප්‍රශ්න වල මේ සිදුවීමේදී තම අපි තේරුම් ගන්න ඕනේ මොකද්ද වෙන්නේ කියන කාරණා. මේ සිදුවීම තමයි තේරුම් ගන්න වෙන්නේ මොනවද වෙන්නේ කියන එක. රැකියා ප්‍රශ්න, ආර්ථික ප්‍රශ්න ඔක්කොම ඇති වෙනවා. ඉතින් මේවා ස්වාමීන් වහන්සේ විසින් කරන කාරණාවල් කියලා තේරෙනවා. ඒක දෙවනි ඕරණාව පිඹින්නේ. දැන් මේ දේවල් සිදුවෙලාද දැන් තියෙන්නේ? දැන් මේක සිදුවෙලාද නැහැ? තාම සිදුවෙලා නැහැ කියන එක වටා ගන්න. රයිට්, ඕකේ. සිදුවෙයි. සිදුවෙයි ළඟදිම ඉදිරියේදී සිදුවෙන්න तारकावे नामे तिक्त कमयाई कियन लदी वतुर वलें तुने पंगुवा पिटद दिय उल्पत पिटद वटने तारकावे नामे तिक्त कमयाई कियन लदी वतुर वलें तुने पंगुवा तित्तवी තිබුණු බැවින් බොහෝ මිනිස්සෝ ඒ වතුර වලින් මළෝවේ. බොහෝ මිනිස්සෝ වතුර වලින් මළෝවේ. දැන් මොනවාද ජලයේ තිත්ත වෙලාද විෂ වෙලාද මොනවා වෙලා තියෙන්නේ ජලයේ? ඒක තමයි බලන්න තියෙන්නේ. දැන් තුන්වැනි දේවදූතය කියන්නේ දැන් කොරණාව පිම්බල් පිම්බගම වුණ කාරණාව මොකද්ද කියන කාරණාව සිදුවීම. හරිද? එතකොට දැන් ජලයේ තිත්ත වෙලාද විෂ වෙලාද මොන වෙලා තියෙන්නේ? දැන් මේකේ තියෙන්නේ ලියලා තියෙන්නේ මොකෝමද? ඒක ගංගාවලින් තුනෙන් පංගුවක් පිටද දියෝල්පත් පිටද වැටුනේ තාරකාවේ නාමයේ තිත්තකමයයි කියන ලදි. තාරකාවේ නාමයේ තිත්තකමයයි කියන ලදි. වතුරු වලින් තුනෙන් පංගුවක් තිත්ත විය ඒවා තිත්ත වී තිබුණු බැවින් බොහෝ මිනිස්සු වතුරු වලින් මළෝ. දැන් තිත්ත වතුර බිව්වා කියලා මැරෙන්නේ නැහනේ. හා එතකොට ඇවිල්ලා මේ තිත්ත විය කියන කාරණ මොහොතේදී ඇවිල්ලා විෂ වෙලා. එතකොට විෂ වෙලා තිබෙනවා. එතකොට වතුර බීලා තිනවා. එතකොට වතුර බීපු වෙලාවේ මිනිස්සු මැරිලා තිබෙනවා. රයිට්? එතකොට මෝසස්ගේ දැන් මේ විශ්වයේ මෝසස්ගේ කාලේ මේවැනි සිදුවීම් මෙතත මේවා සිදුවෙන මොහොතේදී මෝසස් ඇවිල්ලා කියාගෙන හිටියා පාරාවට. ආ මිශ්‍රයේ සිදුවෙන මොහොතේදී සිදුවීම් සිදුුණානේ. එතකොට මා දෙවියා කියන්නේ මෝසස් තුලේ පාරාව දැනුවත් කරගෙන හිටියා. ස්වාමීන් වහන්සේගේ කාරණාව කියන කාරණාව ඉදිරිපත් කරගෙන හිටියා. රයිට්? එතකොට අන්තක්‍රිස්තු කාලයේදී මේවා සිදු වෙන මොහොතේ කවුරු වරි ගින් කියයි මොනවද හිතන්නේ? ආ අන්තක්‍රිස්තු කාලයේදී මෙවැනි දේවල් සිදු වෙද්දී ගින් කියයිද? මං හිතන්නේ සමහරකට අපේ වර්තමානයේ ඉන්න කවුරු හරි කියන ගිල්ල යාඥා කරලා ඇයිනේ අන්තක්‍රිස්තුට අපි යාඥා කරමු. ආ අපේ ඊටව සභාවේ දැනුම් දෙයි අපේ ලෝක පූජිත නායකයා අපේ ශිල් දෙනාව යාඥා කරමු. හේතුව එයාගේ රාජ්‍ය පාලනයට විරුද්ධව බලවේගයක් නැගිට සිටිනවා. අපේ ඔක්කොම දුරු කරයි බලවේගවත්. යේසුගේ නාමයෙන් දෙවියන් වාසුටේ නම් බලය යකෝ. මම යවනවා මුන් මගේ නාමයෙන්ම මං යවපුවා එළවන්න යනවා කිය. මොනවද හිතන්නේ? දැන් මේ අපේ යන රැල්ල බැලුවා නම් අන්තක්‍රිස්තුට තොලුවට අත දීලා යාඥා කරන සයිස් එක ඉන්නේ. පැහැදිලිද? දැන් මේ සිදුවීම් දන්නේ නැත්නම් අනිවාර්යෙන් යනවා. ඊට පස්සේ කියයි මිනිස්සු මැරිලානේ. දැන් මිනිස්සු මැරුනම ඊට පස්සේ දැන් මිනිස්සු සෑහෙන්න මැරිලා. ඊට පස්සේ අපේ සභාව කට්ටිය මොනවා කරයිද වර්තමානයේ?
කෙලිම කියා ඉටි පන්දමක් කරගෙන එන්න කියලා කියලා ආ මැරිච්චොන් නිසා අපි දුක ප්‍රකාශ කරමු විනාඩි දෙකක් අපි ඇස් දෙක වාලා ආ ශෝකය ප්‍රකාශ කරමු කියලා ඒකකුත් කරයි ඒකකුත් කරයි දැන් දැන් මම කියන්නේ දැන් මේ කට්ටිය මැරුණා දැන් මැරුණ එකට ශෝකය ප්‍රකාශ කරන්න පුළුවන්ද දැන් මැරුවේ කවුද ස්වාමීන් වහන්සේනේ ස්වාමීන් වහන්සේ තමයි වතුරට විස දාලා ජය හරිද එතකොට ඕකට ඇවිල්ලා සභාව මේ මොන විශේෂ දේවමියක් අද තියෙන අපි දේශය වෙනුවෙන් යාඥා කරමු මැරුණා වූ සෙනඟ වෙනුවෙන් මොනාරි තම දාමු එකට මොනාරි මේක තියෙන නම ඇවිල්ලා තිත්තනේ තිත්ත නැති වේවා පිවිදීමේ දේවමිය වටහාගත යුතු කාරණාවන් ගොඩක් තිබෙන මේවා දැනගත්තේ නැත්නම් අපිත් මේ මීටිමට ගිහිල්ලා අපේ සභාවෙත් කවුරු කවුරු හරි ගිහිල්ලා කියයි පාස්තර කියන්න එපා මම මේ ආවා කියලා අපේ වුණු දෙන්න ඒක බලන්න ගියාම හරි ඒ නිසා හොඳට තේරුම් ගත යුතුයි දෙවියන් වාසයේ මේ කාරණාවල් මොන විදියට කියන එක එතකොට දැන් මේ වෙලාවේදී මේ අන්තක්‍රිස්තුව මේ අන්තක්‍රිස්තුව දැනුවත් කරන්න දෙන්නෙක් ඉන්නවා අනාගත වතුරු දෙන්නෙක් ඉන්නවා ඒ දෙන්න ගිහිල්ලා කියනවා අන්න කියන්න දෙන්නෙක් ඉන්නවා ඒ වුන් ගිහිල්ලා කියනවා අන්තක්‍රිස්තුට විරුද්ධව කතා කරනවා ඒ දෙන්න ගිහිල්ලා කියනවා අන්තක්‍රිස්තුට හේයි උඹ මේ දකින්නේ අපේ ස්වාමින් වහන්සේ මේ දේවල් කරන්නේ නුඹට විරුද්ධව කරන්නේ පසුතැවිලි මෙයා එයා නේ අන්තක්‍රිස්තුට විරුද්ධව කතා කරනවා සිද්ධ වෙන හැම එකම දෙවියන් වාසය කරන්නේ කියලා අරියට පෙන්වන්න පුළුවන් දෙන්නෙක් ඉන්නවා मूट विरुद्ध दिव्यन्वास अनागत अनागत එලිදරව් ලබන සෙනඟක් ඉන්නව නැතුව නෙමෙයි නමුත් අනාගත වතුරුල දෙන්නයි නැගිට්ටුවේ බලවත් අනාගත වතුරුල දෙන්නෙක්ව නැගිට්ටුවා එහෙමනම් මට කියන්න නිකන් උදාහරණයකට නිකන් ඔබ ඔබගේ ඉතින් හිතන්න අපේ ලංකාව ගමු ලංකාවට අනාගත වතුරුල කී දෙනෙක් ඕනේද වැඩි දෙක ඕනේ නම් මට නම් ඒක ඕන කියලා නැහැ ඕනේ නම් කී දෙනෙක් ඕනේද එකෙක් හිටියොත් ඇති දැන් මේ පැටවු ගාලා ඉන්නවා නින්න විදිය බැලුවා දැන් ඔච්චර ඕනේද කොළඹට කොළඹට 10යි ගම්පාට 15යි මඩකලපුවට 6යි යාපනයේ 25යි මොකද පොල්ද තැඹිලිද ඔච්චර ඕනේද ඩුබයි එකට 15යි තෙල් කුප්පි අනාගත වතුරුල 5යි අනිතුන් ටික තව 10යි අබුඩාබියට එක ඕම ඕනේද දෙවියන් වාසේ මේ මුර්ගියාගේ කාලේම දෙන්නයි ගත්තේ නේ ඊශ්‍රායෙල් දේශයේ උතුරු දේශ උඹ උතුරාජ්‍ය ඒ කියන්නේ ඒ උතුරාජ්‍ය විනාශ වෙනවා කියලා කියන වෙලාවෙත් ඒ කාලවකවාණු ස්වාමීන් වහන්සේ වැඩි නැගිට්ටුවේ නැහැ. දකුණු රාජ්‍යයටම ඇවිල්ලා යෙරේමියා අනාගත වාක්‍යය. යෙරේමියා කියලා හිටියා බොරු අනාගත වතුරු හිටියා 400ක් විතර. හරි දෙවියන් වහන්සේට ඔය වගේ දෙන්නෙක් හිටියොත් ඇති. දෙකක් දැම්මා ගැව. ඒ වගේ අනාගත වතුරු. හරි මම කියන්නේ එනිසා මේවා හොඳට මේ දේව වචනය දැනගන්නව සෙනඟක් ඇටියෙ නිකන් තේරුම් ගන්න මං කියන්නේ එලිදරව් නැහැ කියන්නේ එලිදරව් තියනවා අනාගත වතුරුල නම් අවශ්‍යයක් නැහැ ඒතොත් පොත් 60ක් තියෙන හොඳටම ඇති හොඳටම අනාගත වාක්‍ය තියෙන වාඩි වෙලා ලබාගෙන ගමන යන්න විතරයි තියෙන්නේ පැහැදිලිද බඩේ අමාරුවට හොඳ කරන අය ඉන්නවා ඒක වෙනම සෙක්ෂන් එකක් ඒක අපිට අදාළ නැහැ මේකේ ඉන්න සෙට් එක විතරක් බලා ගන්න දේ වචනේ තියෙන සෙට් එක හරි ඕකේ කියන්න 12 සිට 13 සතරවෙනි දේවදූතයාද පිම්බේ. එවිට ඉරෙන් තුනෙන් පංගුවක්ද, හඳෙන් තුනෙන් පංගුවක්ද, තාරකාවලෙන් තුනෙන් පංගුවක්ද පහර ලැබුවේ. මෙසේ උනේ ඒවයින් තුනෙන් පංගුවක් අඳුරවන පිණිසත්, දවාලෙන් තුනෙන් පංගුවක් නොබැවැළන පිණිසත්, රාත්‍රියත් එසේමයි. තවද එක් රාජාලියෙක් අහස මැද පියාසර කරන අඳුරින් විවින්න සිටින දේවදූත තුන්දෙනාද ගේ ඉතුරු හොරණෑ ශබ්දය නිසා පොළවේ වසන්නන්ට දුක් වේ යයි මහත් ශබ්දයකින් කියනවත් ඇසෙමි. ඇති ඕකේ. ඔන්න දැන් අතරවෙනි එක අපි බලමු. අතරවෙනි එක හොරණෑව පිම්බේ. අතරවෙනි දේවදූත හොරණෑව පිම්බේ. ඒක අතරවෙනි සිද්ධිය මොකද්ද කියලා කිව්වොත් පළවෙනි එක තුනෙන් වැඩි ආනියක්
සිදුවෙලා තියෙනවා ආර්ථිකය ආර්ථිකයට බලපෑම් වැඩි හානියක් සිදුවෙලා තියෙනවා ආර්ථිකය රයිට් එතකොට මේ ආර්ථිකයට ඇයි ස්වාමින් වහන්සේ ගන්නේ ආර්ථිකයට ඇයි දෙවියන් වහන්සේ පහර දුන්නේ දැන් අද වුණත් හරි වර්තමානයේ ඇවිල්ලා ලෝකයේ දුවන්නේ මුදල් වලින් කියන එක මතක තියාගන්න මුදල් වලින් ආර්ථික වල වලින් තමයි යන්නේ අද මුළු ලෝකයේම ඇවිල්ලා ආර්ථිකය උදින් තමයි යන්නේ දැන් එන එක පළවෙනියට ආර්ථිකය ගොඩ දානවා වගේ පෙන්නවා ගොඩ දාන්නේ නැහැ ගොඩ දාන්නේ නැහැ ගොඩ දානවා වගේ පෙන්නවා ලෝකෙට සමාදානෙ දෙන්නේ නැහැ සමාදානෙ වගේ පෙන්නවා ආ යුද්ධය නැති වෙන්නේ නැහැ යුද්ධය නැති කරා වගේ පෙන්නවා ඕක තමයි සීන් හරි එතකොට ඒක තමයි වෙන්නේ ඒක තමයි අද දැන් වර්තමානෙත් වෙමින් පවතින්නේ කියන කාරණා එතකොට වර්තමානයේ මුදල් දැන් අද ලෝකයේ ගත්තත් එමය අද උගක් අවස්ථාවේ මිනිස්සු ඇවිල්ලා මේ මුදල් මත තමයි හැමදේම සිදු වෙන්නේ ඉතින් ස්වාමින් වහන්සේ ඇවිල්ලා ඒකටත් පාර දුන්නා ආර්ථිකයට පාර දැන් මේ පාර දීමෙන් දෙවියන් වහන්සේ පෙන්වන්නේ මොකද්ද උඹලා ඕවා නෙමෙයි විශ්වාස කරන්න ඕනේ මාව දැන් අන්තක්‍රිස්තුගේ පස්සේ යනවා සෙනඟ අන්තක්‍රිස්තුටත් දෙවියන් වහන්සේ අභියෝග කරනවා අතර ඒකෙන් පණිවිඩයක් තියෙනවා ලෝකෙ මිනිසුන්ට ඒ කියන්නේ දෙවියන් වහන්සේ කියන්නේ මොකද කිව්වොත් ඒ උඹ උඹ ඌව විශ්වාස කරන්න එපා උඹ මාව දෙවියන් වහන්සේ විශ්වාස කරන් කියන එකට පණිවිඩය රයිට් ඒක තුලින් දෙවියන්ස දෙන පණිවිඩය එකයි. එතකොට ආර්ථිකයට ගැහුවම දෙවියන්ස දෙවියන්සගේ දරුවන් ඕ සෙනඟ තේරුම් ගත යුතුයි. දෙවියන් වහන්සේ කෙරේ විශ්වාස කරලා රැඳී පවතිීමක් මිසක් ආර්ථිකය කෙරේ හෝ මුදල් කෙරේ රැඳී පවතිීමක් නැත කියන කාරණාව. අද උගා මිනිසුන්ට මුදල් නැත්තම් නිින්ද යන්නේත් නැහැ. මුදල් නැහැ කිව්වම නිින්ද යන්නේ නැහැ. හරිද? ඒ වගේ ලෙඩ ඒව ලෙඩ ඒව ඇවිල්ලා මේ නිකන් නෙමෙයි ඒව ලෙඩ. උකට හොඳ නම් තියෙනවා ඒ වගේ ලෙඩවල වලට කියන ඒවා. හරි? ඉතින් ඒම තියෙන නරක. ඒම තියෙන නරකය හරි ඒ නිසා අපි තේරුම් ගත යුතු කාරණා. එතකොට ඉර හඳ තාරකල් වලට පාර දුන්න කියන කාරණාව තියෙනවා. දැන් මේ පොමණකල් දුන්නා වූ ආලෝකය. ඉරයි හඳ තාරකා ඔක්කොම මේ මෙතරකල් ආලෝකය දුන්නා. ආලෝකය දුන්නා. දැන් තුනෙන් එකක් අඩු කරලා දැම්මා. එමෙන්න තියෙන්නේ. ආ ඉර හඳ තාරකා. ඒ කියන්නේ අඩු කරලා දාලා අඩු කිරීමක් සිදු වෙලා තියෙනවා. දැන් සූර්යාව උදාහරණ සූර්යාව ඇවිල්ලා තුනෙන් එකක් අඩු වුණොත් මොනවා වෙයිද හඳ හරිද හඳ තුනෙන් එකකින් ඒක අඩු වුණොත් මොනවා වෙයිද තරුවල බැබලීමේ කාරණා වලින් තුනෙන් එකක් අඩු වුණොත් මොනවා වෙයිද ඒක පොඩක් හිතලා බලන්න වෙනවා රයිට් එතකොට මේ පොළවේ ගස් පළතුරු මල් හැමදේම ගස් පළතුරු මල් වගේ හැම ගහක්ම හැම මලක්ම හැම පළතුරු වර්ගයක්ම හැම වගාවක්ම මේ වැඩෙන්නේ ඇවිල්ලා මුළු විශ්වයම කේන්ද්‍ර කරගෙන වැඩෙන කාරණාවක්. ඒතෝ දෙවියන් වහන්සේ බැවිල්ලේ උපතිපතේ පළවෙනි පරිච්ඡේදේ මැවිල්ලම ස්වාමීන් වහන්සේ මේ හැදුවේ මේ විදියට. ඒ කියන්නේ මුළු සූර්යාව හෝ චන්ද්‍රයා තාරකාවල් මේ හැම එකතුලින්ම හරිද මුළු පොළව පොළව තුලට ඇවිල්ලා තිබෙන යහපත ඒ කේන්ද්‍ර කරගෙන තමයි ඇදුවේ. එතකොට දැන් මේකෙන් තුනෙන් එකක් දැන් සාමාන්‍යයෙන් කිරණ සූර්යා කිරණ තාරකා කිරණ ග්‍රහලෝකයේ කිරණ පොළව ඇතුළට එන ඒවා තියෙනවා මැදට ඇවිල්ලා පරාවර්තනය වෙලා යන ඒවා තියෙනවා. එතකොට එන කිරණවල වලින් ගස් වලට ලැබෙන යහපත තියෙනවා මිනිස්සුන්ට ලැබෙන යහපත තියෙනවා පොළවට ලැබෙන යහපත තියෙනවා. එතකොට හැම ග්‍රහයකම හැම තාරකාතුලින්ම සිදු වෙන කිරණවල වල විවිධ දේවල් දෙවියන් වාසයේ න්‍යායවල් දමලා තමයි අද වෙනතුරු පවතින්නේ. අද වෙනතුරු පවතිනේ කිසිම අඩුවක් කරලා නැහැ මැවිල්ලේ දවසේ නම් වැඩේ සිදු වෙනවා වැඩේ මේ පවතිනවා එතකොට දැන් මේක අඩු වුණා නම් එතකොට දැන් ගැව්වා නම් එතන ගාලා තිබ්බා නම් ඒකට මොනවා වෙයිද එතකොට මිනිස්යාට ජීවත් වීමට අපහසුතාවයක් ඇති වෙනවා ඇයි සූර්යාලෝකයේ ප්‍රශ්නේ තියෙනවා චන්ද්‍ර ආදවල ප්‍රශ්නේ තියෙනවා ඒ වගේ වෙන මොතේ මිනිස්යාගේ ජීවිත ජීවත් වීම අපහසුතාව ජීවත් වීම අපහසුතාව කියන්නේ මොකද මිනිස්යාගේ ශරීරයේ රෝගවල අට ගන්න පුළුවන් ලෙඩ ඇති වෙනවා මනුෂ්‍යයගේ ශරීරයේ ලෙඩ ඇති වෙනවා රෝග ඇති වෙනවා විවිධ කාරණාවල් වලින් මනුෂ්‍යයට අපහසුයි. එතකොට දැන් ඊට කතාවක් තියෙනවා උදෑසන උදේ ඇවිල්ලා පාරට වැස්සම විටමින් ඩී මනුෂ්‍යයට ලැබෙනවා. හරිද උදේ කිරණින්. එතකොට දැන් මේ ඩී ඔක්කොම මොන ඩී ජීවේද බී වේද මන් දන්නේ කොහොම හරි මේ වැඩේ වෙන්නේ ඒ ලැබෙන කාරණාවල් වෙන්නේ නැහැ. එතකොට තුනෙන් එකට ගැව්වම ඕවා නැහැ. විටමින් ඩී නැහැ. එතකොට මනුස්සයාට විටමින් ඩී හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ මනුස්සයාට ලැබෙනවෙලා මේ ප්‍රෝටීන්, විටමින් වලින් ප්‍රෝටීන් ආහාරවල වලට ඒවා පළතුරු ඒ හැම දේවල් වලට මුණ දෙන්න
වෙනවා. දැන් මේවා ඇයි දෙවියන් වහන්සේ කරන්නේ? මේවා කරන්නේ අන්ත ක්‍රිස්තුට. ඒ කියන්නේ ඌගේ කාලයේදී. ඒ පුළුවන් නම් මේවා නවත්තපන්. පුළුවන් නම් මේවා නවත්තපන්. දැන් අපි මොනවද කරන්නේ? දැන් අපි මේ කාලෙදි මොනවද කරන්නේ? අපි මේ කාලෙදි ලොක්ඩවුන්. අපිට එතකොට තියෙනවා මේ කාරණාවල් දැන තේරුම් අරගෙන වචනේ විතරක් මදි වචනේ විතරක් මදි දෙවියන් වහන්සේගේ ඇතර අභිමුඛත්වයේ යාඥා කාලයේ සමග වචනය තබාගෙන මේකේ සිදුවීම් මරා දෙවියන් වහන්සේගේ නිදරව ලබාගෙන අන්‍ය ජාති ශෙනකට කියන්නේ මොනවද කියන්න වෙන්නේ තුනෙන් එකක් නිවුස් එක කියලා තුනෙන් එකක් ලෝකයට මේ බලපෑම ඇති උනා රයිට් ඕකේ ළඟ අපි මොනවද කියන්නේ ඔය තුනෙන් එක එලිදරව් පොතේ නවවෙනි පරිච්ඡේදයේ සඳහන් වෙලා සෝරි අටවෙනි පරිච්ඡේදයේ සඳහන් වෙලා තිබෙනවා අපි දෙවියන්වහන්සේ ලියලා තිබෙනවා මේක ඇවිල්ලා ස්වාමින් වහන්සේ යවපු කාරණාව. ඒ නිසා දැන් ඕගොල්ලෝ දෙවියන්වහන්සේ පිළිගන්න. දෙවියන්වහන්සේ අදා ගන්න. මේකයි පණිවිඩය. මේක තමයි සුභාරංචිය. රයිට්? එතකොට මේව දැනගෙන ඉතිහාස සුභාරංචිය කියන්න පුළුවන්. එතකොට අන්තක්‍රිස්තු යුගයේ සිදුවෙන කාරණාවල් ලෙස තිබෙනවා. ඒක තමයි මම ඔබට කිව්වේ දැන් හඳ තාරකාවල් වලට මේම පාර දුන්නම අනිවාර්යෙන් නැවත වතාවක් දෙවියන්වහන්සේ අලුත් ආසත් අලුත් පොළවක් බවන්න වෙනවා. ඉතින් දෙවියන්වහන්සේ බවනවානේ. අවුරුද්දා පාලනේ අලුත් ආසක් පොළවක් මවනවා. එතකොට ඒක අපි බලමු ඉදිරියේදී අපි ඒවා ටික බලා ගන්න පුළුවන්. අර දෙවියන් වහන්සේ යහපත්ද? දෙවියන් වහන්සේ මේ කාරා යහපත්ද? ඔව් දෙවියන් වහන්සේ ඉතා යහපත්. දෙවියන් වහන්සේ ඉතාමත් යහපත් කියන්නේ මොකද්ද කියලා කිව්වොත් යහපත් කියන එක තුළ ඒ කියන්නේ ප්‍රේමය, දයාව, අනුකම්පාව මේ හැම කාරණාවක් අඩංගු වෙලා තියෙනවා. එතකොට මේ සිදුවීම ලියා තිබෙනවා. මේක සිදුවෙන මොහොතේදී අපිට අරියාකාරව තේරුම් ගන්න අපිට මෙතන මේ හැම වචනවල වලින්ම දෙවියන් වහන්සේ කාරණාවල් ඉෂ්ට වෙනවා කියන කාරණාවල් දැන තේරුම් ගන්න අපිට ස්වාමීන් වහන්සේ මේ දේවල් එළිදරව් කරලා තියෙනවා. නමුත් මේ යුගයේදී මේ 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 මොනවාද යුගය කියන්නේ මේ අන්තක්‍රිස්තුගේ කාලේ ලංවැද්දියෝ නැත්නම් මේ යුගයේදී ඔබේ අතේ තියෙන මේ දේව වචනේ අතේ තිබෙනවා දෙවියන් වහන්සේගේ වචනේ ඔබේ අතේ තිබෙයිද කියන එක දන්නේ නැහැ. අපේ අතේ තියෙයිද කියලා දන්නේ නැහැ. ඒ නිසා ඒක ඉතාමත් වැදගත් දෙවියන් වහන්සේගේ වචනේ. හේතුව ඔබගේ අතේ තිබෙනව දේව වචනය ඒ කාලවල වලදී කොහොම වේද දණ්ඩක් තියෙයිද කියලා දන්නේ නැහැ. හේතුව ඌ ඇවිල්ලා ඌවට විරුද්ධ වෙන එකක් නිසා. හේතුව තව දෙයක් ඇවිල්ලා ඔබ බැලුවා නම් දැන් ඒක ඇවිල්ලා අද මේ පවතිනවා. අද ඒක පවතිනවා. හරිද? ඉදිරියේදී සම්පූර්ණයෙන් එනවා කියන එක තේරුම් ගන්න. මම ඔබට කියනවා දැන් බලන්න අද පාසලට යන ළමයේ ස්කෝලේ දැන් මගේ දැන් පොඩි අය ඔක්කොම ස්කෝලේ යනවා ඔබට දන්නවා ඔබගේ දරුවෝ ස්කෝලේ යනකොට මේ රටේ ළමයිගේ ඇවිල්ලා වැඩි බුක් පොත් දෙන්නේ නැහැ දැන්. දැන් වැඩි පොත් නැහැ. ළමයිත් ඔක්කොම මොනවද කියන්නේ කියලා කිව්වොත් ටැබ් එක ගේන්න කියලා. ටැබ් එකක් ගේන්න කොම්පියුටරයක් ගේන්න. එතකොට දැන් සිලබස් ඔක්කොම කොහමද තියෙන්නේ? කොම්පියුටර්ස් වලින් උයි ටැබ් වලින්. පැහැදිලිද? ඒ වලින් තමයි තියෙන්නේ. දැන් අනිත් එක ඇවිල්ලා ඉස්සර තමයි පොත් ඇවිල්ලා සල්ලි දීලා අරගෙන මිනිස්සු පොත අරගෙන කියවන්නේ. දැන් ඇවිල්ලා පොත් අතින් පොත් සල්ලි දීලා ගන්නෑ. දැන් ඇවිල්ලා ෆෝන් එකේ කෙලින්ම ඇවිල්ලා ගියා නම් ඒ පොත් ඇවිල්ලා ෆෝන් එකෙන් ගන්න පුළුවන්. ගෙවලා ගන්න ඒවා තියෙනවා. සල්ලි දීලා ගන්න පුළුවන්. ඊට පස්සේ ෆෝන් එකේ ඉඳගෙන පොත කියවන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට මූගේ කාලයේදී දැන් ඒකට මොනවාද දැන් කියන්නේ කියලා කිව්වොත් අපේ කට්ටිය මේ මොනවාද ඒකට කියන්නේ මුද්‍රා. ඒ කියන්නේ පොතක් මුද්‍රාකරන්න වියදම වැඩි එකක්. හරිද? පත්තර කොළ ඒක වියදම වැඩි. ඊට පස්සේ මුද්‍රා කරලා පස්සේ ඒක ස්ටොක් කරලා තියාගන්න ගබඩාවක් අවශ්‍යයි. එතකොට ඒක ස්ථානගත කරන්න ඒක අමාරු දෙයක්. ඒ නිසා මේ හැම දෙයකටම වඩා ලේසි කොම්පියුටර් එකෙන් හැමදේම කරන්න පුළුවන්. හැමදේම කරන්න පුළුවන්. සිලබස් කරන්න පුළුවන්. බුක්ස් කියව ගන්න පුළුවන්. පොත ඇවිල්ලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හැම දෙයක්ම ඇවිල්ලා තියෙනවා. අද ස්කෝලේ ළමයිට පවා ටැබ් එක තමයි අරගෙන ඉන්නේ කියන්නේ. දැන් ඉන්නකොට පොත් නැහැ. දැන් අපේ කාලේ ඇවිල්ලා අපි ඉස්කෝලේ යන මොහොතේ අපි ටැබ් ගෙනිච්චේ නැහැ. අපි කරේ බෑග් එක දාගෙන තමයි ගෙනිච්චේ. නමුත් ඉතින් අපි ගියේ අපේ බෑග් එකේ පොත් දෙකයි තිබුණේ. ඒනවා පොත් හැන්ද ගෙනියන්න ඕනේ. අපි අතේ තියෙන පොත් දෙකයි තිබුණේ. බෑග් එක සමහරට නමට බෑග් එක සමහර කට්ටිය දන්නවා මෙතන ඉස්කෝලේ ගියායි කියලා. ඉන්නවනේ සමහරට බෑග් එක කරේ තියෙනවා පොත නැහැ බෑග් එකේ. ඒක වෙනම කාරණා. නමුත් හැම එකම පොත් බල්ල කරේ ගාගෙන තමයි එන්නේ. දැන් නමුත් දැන් එහෙම නෙමෙයි. දැන් ඔක්කොම මේක. එතකොට මේ ඔබගේ ටැබ් එකේ හෝ ඔබගේ ෆෝන් එකේ ඔබල මේ ඩවුන්ලෝඩ් කරගන්න දේවල්
ශාවිලය කියලා කියයි උත්තාවම. හරිද? පරිවර්තන ගොඩක් වෙනවා. දැන් ඔබ බයිබල් බැලුවා නම් බයිබල් ඇවිල්ලා ෆෝන්ස් වලට දා ගන්න පුළුවන් පරිවර්තන ගොඩක් තියෙනවා. ඒ කාලේ තවත් ඒ පැහැදිලිද? ඔබ ටැබ් පාවිච්චි මේ ටැබ් හෝ ෆෝන්ස් පාවිච්චි කරන්න එපා කියන්නේ. නමුත් ඔබට බයිබලයක් අතේ තියනවා නම් ඉතාමත් හොඳයි. හොඳයි. හරිද? ඔය ෆෝන් එකේ ඉඳගෙන බයිබල් කියවන්න එපා. බයිබලය ඇවිල්ලා ෆෝන් එකේ කියවන්න එපා. ටැබ් වල කියවන්න එපා. බයිබලයේ කියවම ස්වාමීන් වහන්සේ සුද්ධ වචනේ. ඒක ඔබ ඒක අතේ මේ වගේ එකක්ම අපේ තියාගෙන කියවන්න. ඒක තමයි දෙන්න ඕනේ ගෞරවය. හරි? ඒක තමයි විය යුතුයි. නිකන් ඇවිල්ලා අතේ තියාගන්න ටැබ් එකක් තියාගෙන නෝට්ස් ටික දාගන්න ඒවා කරගන්න එපා කියන්නේ නැහැ. නිකන් මේ අනිත් විදියට එකක් පාවිච්චි කරන්න එපා. ඒ කාලේ ඒතර මුර්ගයා මොනවාද කරන්න කියලා කිව්වොත් ඌ එකක් දායි බයිබලයක්. ඌගේ ඌ පරිවර්තන ගොඩක් දාලා ඊට පස්සේ මොනවා කරයි කියලා කිව්වොත් ඔබගේ ෆෝන් එකේ තියෙන ඔක්කෝ මේ බයිබල් ටික ඒ සොෆ්ට්වෙයා ඔක්කොම එක එක බටන් එකෙන් ඩිලීට් කරලා දාන්න. ඩිලීට් කරලා ඌගේ බයිබලයේ ගෙනල්ලා දායි. ඉන්ස්ටෝල් කරලා. ඊට පස්සේ අපි කියෝවයි එසායා පොත ඔක්කොම අම්මා මුර්ගයා ඉන්න තැන්වල ඔක්කොම දායි මිනිහා තමයි මේ සියය කියන්නේ. පැහැදිලිද? ඒ නිසා ප්‍රවේශම් විය යුතු කාරණාවල් ගොඩක් තියෙනවා මේ කාලවල. ඒ නිසා ඒ කාලේ තාමත් ප්‍රවේශමෙන් වැඩ කරන්න ඕනේ. ඒ නිසා ඔබ මේ බයිබලයක් ඔබ ගැතේ තියාගන්න. බයිබල් එහෙම සමහර බයිබල් මම දැකලා තියෙනවා උගක් අයගේ කෑලි වලට ඉරිලා තියෙනවා බයිබල්. ඒ කියන්නේ ඉරිලා කියන්නේ එල්ලෙනවා. මේ කොළ ඔක්කොම. කරුණා කරලා සල්ලි දීලා ගන්න බයිබලයක්. ආ ඉරිච්ච බයිබලයක් තියෙනවා නම් හොඳ බයිබලයක් අතට සල්ලි දීලා අරගෙන තියාගන්න. ඒක හොඳයි. ආ මේ ඒ වගේ දේවල් කරලා ඒ වගේ දෙයක් වෙනවා. මේ මොනවාද දැන් ඔබගේ අතේ තියෙන පොත දෙවියන් වහන්සේ අපිට දීලා තිබෙන එකක් ඒක ඇවිල්ලා මනසේ තියෙන්න ඕනේ කියන එක තේරුම් ගත යුතුයි. මනසේ තබා ගන්න හැම කරුණු කාරණාවක්ම ඉතේ තියාගෙන ප්‍රශංසා කරගෙන ස්තුති කරගෙන යන්න. එන එක අන්ත කපටිය මුර්ගයා. හරිද? එන එක අන්ත කපටි මුර්ගයෙක් තමයි එන්නේ. ඕකේ. කියලා ඉවර 13 වෙනි පදේ නැවත පොඩ්ඩක් කියනවා. අවද එක් රාජාලියෙක් ආශ්‍රමද පියාසර කරනවා දුටිමි. විමින්ත සිටින දේවදූතයන් තුන්දෙනාගේ ඉතුරු ඔරණෑ ශබ්දය නිසා පොළවෙන් වසන්නන්ට දුක්වේ දුක්වේ දුක්වේයි මහත් ශබ්දයකින් කියනවත් ඇසිමි. දුක්වේ දුක්වේ දුක්වේ. හරිද? එතකොට මේක ඊයල අතරට අමතරව සිදුවෙන්න අවුදයක්. ඊයල අමතරව ඊළඟ කාරණා අතරට අමතරව සිදුවෙන්න අවුදයක්. දැන් දෙවියන් වහන්සේ ඇයි මේ වැනි දේවල් කරන්නේ කියන එක අපි ඇහුවනම් අපේ ප්‍රශ්නයක් ඇහුවනම් නැත්නම් අපි කාගෙන් හරි කාටද කියලා මේ දේවල් ඇයි දෙවියන් වහන්සේ කරන්නේ? නපුරුද දෙවියන්? කිසිම නපුරක් නැහැ. උන්වහන්සේ තා යාපත් කරුණාවන්තයි ප්‍රේමණීයයි. මේ දේ උන්වහන්සේ කරන්නේ මොකටද කියලා කිව්වොත් පසුතැවිලි වෙලා තමා වෙතට හැරෙන්න ඕනේ කියන කාරණාව නිසා තමයි දෙවියන් වහන්සේ මේ දේ කරන්නේ කියන එක අපි වටහා ගත යුතුයි. එතකොට ඔබ දැන් 9 වෙනි පරිච්ඡේදයේ 20-21 පොඩ්ඩක් කියවමු. මේ පීඩාවලින් මරණු නොලැබ ඉතිරි වූ මිනිස්යෝද යක්ෂයන්ටත් දකින්ට අසන්තෝ ඇවිදින්ට නුපුළුවන් රන් රිදී පිත්තල ගල්ලී යන රූපවලටත් නමස්කාර නොකරන ලෙස තමන්ගේ අත්වල වැඩගෙන පශ්චාත්තාප වුණේ නැත. ඔවුන්ගේ මිනිමැරීම්ද මායම්ද වෛශ්‍යකම්ද සොරකම්ද ගැන ඔවුහු පසුතැවෙනු නොය. උතර ඔගොල්ලෝ ලියාගන්න දැන් එක නැත්තම අමතක උතන ලියාගන්න මේ පීඩා වලින් කියලා තියෙනවානේ. ඔය මේ පීඩා කියන්නේ 20 වෙනි පදේ. ඔව් 20 වෙනි පදේ තියෙනවා මේ පීඩා වලින්. එතන ඔගොල්ලෝ ලියාගන්න මේ පීඩා වලින් කියන එකට ඉස්සරහින් ලියාගන්න එසේ වුවත් මේ පීඩා වලින් එසේ වුවත් කියන එක ලියාගන්න. රයිට්? එසේ වුවත්. ඒ එසේ වුවත් මේ පීඩා වලින් කියන එක ලියාගන්න. පසුතැවිලි වුණේ නැහැ. පසුතැවිලි වුණේ නැහැ. ඒතකොට දෙවියන් වහන්සේ විසින් පසුතැවිලි වෙන පිණිස යවුවා. උන් එකෙක්වත් පසුතැවිලි වුණේ නැහැ කියන කාරණාව ඉදිරිපත් කරලා තිබෙනවා. රයිට්? ඕකේ 9 වෙනි පරිච්ඡේදයටත් අපි බලමු. වෙලා තිබෙන නිසා 9 වෙනි පරිච්ඡේදය
නම්වෙනි පරිච්ඡේදයට අපි ඇතුල් වෙමු. කියවන්න බලන්න නම්වෙනි පරිච්ඡේදය. පස්වෙනි දේව දූතය අද කුරණෑව පිම්බේ. එවිට අහසෙන් තාරකාවක් පොළොවට වැටී තිබෙනවා දුටින්. ඌට පාතාලේ වලේ වතුර යතුර දෙන ලද්දේ. වතුර නෙමෙයි යතුර. යතුර දෙන ලද්දේ. පාතාලේ වතුර නෙමෙයි වාහල් යතුර දෙන ලද්දේ. හරි. ඕකේ. දැන් පස්වෙනි වරණෑව. පස්වෙනි වරණෑව අන්තර්ගස්ත්‍ය කාලය තුල සිදුවෙනව දෙයක්. ඒකත් අන්තර්ගස්ත්‍ය කාලය තමයි සිදුවෙන්නේ යන්නේ. පාතාලය කියලා කියන්නේ මොකද්ද කියලා කිව්වොත් පාතාලය කියලා කියන්නේ සොහන. සොහන කියන කාරණා සොහන නැත්නම් මිනිවල ඒක තමයි ඔය පාතාලය කියන කාරණාව. ඕකේ. කියවගෙන යන්නකෝ බලමු මොකද්ද කියලා බලමු. ඔහු පාතාලේ වල විවෘත කළේ. එවිට මහත් උඳුනක දුමමෙන් දුමක් වලෙන් නැගී ඉරත් අහසත් වලේ දුමෙන් අඳුරු විය. ඒ දුමින් පළඟැටියෝ පොළොව පිටට නික්ම ආවෝ. පොළොවේ ගෝනුස්සන්ට බලය තිබෙන්නා මෙන් උන්ට බලය දෙන ලද්දේ. රයිට්. එතකොට දැන් ඔන්න බලා ගන්න පුළුවන් මේ පළඟැටියන්ට බලය දුන්නා. දැන් පළඟැටිය පොළොවෙන් ආවලු පළඟැටිය. හරිද? දැන් පළඟැටිය කොහොමද කියලා කිව්වොත් දැන් පළඟැටියට පළඟැටියන්ට බලය දීලා තියෙන කවුද? ගෝනුස්සන්ට මේ. ඒ කියන්නේ ගෝනුස්සන්ට කොයි වගේ බලයක් තිබෙනවද? ඒ වගේ තමයි මේ පළඟැටියට දීලා දෙන්නේ. මේ පළඟැටිය ගෝනුස්සෙක් නෙමෙයි. නමුත් ගෝනුස්සෙට තියෙන බලය මේ පළඟැටියට තියෙනවා. හරිද? මේ කීවෙනි වර නැවද? පස්වෙනි වර නැහැ. එතකොට මේකත් අන්තක්‍රිස්තුගේ කාලේ සිදුවෙන්න යන එකක්. හරිද? එතකොට තාම මේක ඇවිල්ලා නැහැ මේ පළඟැටිය. දැන් මෑත කාලේදී අයියෝ මේ අයියෝ මම මොනවා මෑත කාලේදී පළඟැටිය ටිකක් පළඟැටියෝනේ ආවා කියලා කිව්වා. අර ප්‍රවෘත්ති වල ඔක්කොම තිබ්බ ඇවිල්ලා ගස් කාලා ඔක්කොම ගියා කියලා කිව්වේ. සමහරු මේ බයිබල් පදක් දාගෙන. අපේ උන්ට දැන් පළඟැටියෝ පේන්න බෑ. ඇව්වම කොහොම හරි මේ පදේ තමයි දාගන්නේ. ඉතින් බලාගත්තා මේ කොයි වගේ පළඟැටියෝද කියලා බලාගත්තා නම් හරි කියවගමු අතරණි පද. තද දෙවියන් වහන්සේගේ මුද්‍රය තමන්ගේ නාලවල නැති මිනිසුන්ට මිස පොළවේ තනකොළ වලටත් කිසි අමු දෙයකටවත් කිසි ගහකටවත් අනුදුරු නොකරන හැටියට උන්ට කියන ලද්දේ. අතරණි පද හරි ඕකේ. දැන් මේ පදයේ බලන මොහොතේදී තව එකක් මේ පදයට ඔබ කේන්ද්‍ර කරගන්න. මේ පදව ලොකු උඹට අත්‍යවශ්‍ය වෙයි කවුරු හරි මොන හරි කතා කරද්දී ඔබට තේරුම් කරලා දෙන්න. දැන් මේ පදයේ දැස බලන්න. දැන් මේ බලන මොහොතේදී මේ අතරණි පදයේ කියන තවද දෙවියන් වහන්සේගේ මුද්‍රය තමුන්ගේ නලල් වල නැති මිනිස්සුන්ට මිස කියන කාරණාව දාලා තියෙනවා. දැන් දෙවියන් වහන්සේගේ දරුවා. එතකොට දැන් මෙතන තියෙනවානේ දෙවියන් වහන්සේගේ මුද්‍රයාව තමුන්ගේ නලල් වල නැති මිනිස්සු. එතකොට දැන් මුද්‍රාව නැති මිනිස්සුන්ට කියලා කියනවනම් මුද්‍රාව තියෙන උන් ටිකක් ඉන්නවා. පැහැදිලිද? එතකොට මුද්‍රාව තියෙන අයත් ඉන්නවා, මුද්‍රාව නැති අයත් ඉන්නවා. එතකොට මේ පදයේ බලන මොහොතේදී දෙවියන් වහන්සේගේ දරුවන්ද අන්තර්ගස්තු කාලයේදී ඉන්නවා කියන එක තේරුම් ගන්න පුළුවන්. හරිද? මේ පදයේ තේරුව. එතකොට දෙවියන් වහන්සේගේ මුද්‍රය, දෙවියන් වහන්සේගේ මුද්‍රය තමුන්ගේ නලල් වල නැති. එතකොට මුද්‍රාව නැතිසා මුද්‍රාව ඇති කණ්ඩායම් දෙකක් ගැන සඳහන් වෙනවා කියන එක වටහා ගත යුතුයි. පැහැදිලිද? එතකොට දැන් මෙතනෙදිත් අපිට පැහැදිලි ඔසෝ ගැනීමක් කියන එක මොකක්ද? නිකං කොයිද යන පද එක එක පදවල් අරගෙන කතා කරන එක නෙමෙයි පරිච්ඡේදවල සිදුවීම් වල මොනාර තියෙන්නේ කියලා බලන්න. එලිදරව් පොත පළවෙනි පරිච්ඡේදේ ඉඳන් හරියට කියවලා තේරුම් ගන්න පුළුවන් නම් තේරුම් ගන්න පුළුවන්. මේ නිකන් රෙෆරන්ස් බල්ලා ගන්න කියන තේරෙන්නේ නැහැ තමයි. එහෙනම් දැන් මේක බලද්දිත් ඔසව ගැනීමක් කියන එකක් නැහැ. ඔසව ගැනීමක් කියන එකක් නැහැ කියන එක අපිට පෑදිලි තාම වෙනතට අම්බුනේ නැහැ. තව බලමු ඉදිරියේදීත් අපි පදවල ඔයලා බලමු තියනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. රයිට්. ඉතින් නවවෙනි පරිච්ඡේදයේ පස්වෙනි පදය රයිට් බලමු මොකද්ද කියලා. උන්ට අවසර දුන්නේ මිනිසුන් මරණ පිණිස නොව ඔවුන් පස් මාසක් වද කරනු ලබන පිණිසය. ඔවුන්ගේ වේදනාව මිනිසෙකුට ගෝනුස්සෙක් එන්න කල හටගන්න වේදනාව මෙන් ඌයේ. රයිට්. දැන් මේ පළඟැටියෝ විද්දම් මරන්න දීලා නැහැ. මිනිසුන්ට මරන්න නෙමෙයිලු දුන්නේ. හරිද? විඳින්න. ඒ කියන්නේ මේ විත් එලිම ඉන්ජෙක්ෂන් කට් එක අයිනා වගේ ටොක් ගාලා ඇඳක මාස පහක්. මාස පහක් තියනවලු විඳින විද්දම මේ පළඟැටියෝ ටික මාස පහක් ඉන්නවලු. හරිද? මාස පහක්
ඉන්නවා කියන දැන් දැන් කාටද විඳින්නේ කාටද විඳින්නේ දැන් මේ බල ගැටියෝ ඇවිල්ලා කාටද විඳින්නේ හරිද දෙවි ඒ කියන්නේ දෙවියන් වාසය තුල නැති උන්ට තමයි විඳින්නේ එතකොට දෙවියන්ගේ දරුවන් ඉන්නවද ඔව් දේව දරුවන් ඉන්නවා කිසි අවුලක් නැහැ එතකොට ඒගොල්ලන්ට විඳින්නේ ඇවිල්ලා බල ගැටියෝ දැන් විද්දම ඇවිල්ලා මේ ගෝනුස්සෙක් විඳිනවා වගේ पहले गोनुस एक विधिन आकार दीन और सामने गोनुस एंडम गोमद की दनगंड गोनुस इतना तेरूगंड पुल गोमद कम गीन मसपा कलो पुड गीता बेडते आते बेडते आना कंडा मे पल गोल एंडम उबे को दिखा मू ඇන්දේ තමයි ආයි දෙක නැහැ તો මේ දෙවියන් වාස විසින් යව බල ගැටියු. පැහැදිලිද? එතකොට දෙවියන් වාස මේක අනිත් එක මේක විදින මොහොතේ තමයි දැනගන්න පුළුවන් වෙන්නේ. දැන් මේක මේක දැන් ඇවිල්ලා මේ පල ගැටිය ඇවිල්ලා විදිනවා. දැන් ඔබ ඉන්නවා ඔබගේ ගෙදර අල්ලපු ගෙදර කට්ටිය ඉන්නවා. ඉන්නවා ඔබ ඉන්නවනේ. ඉන්න ගමන් ඔබ ඉන්න ගෙදර යා පැත්තේ කෙනෙක් ඉන්නවා. ඔබත් වැඩට යනවා යාත් වැඩට යනවා. අරද ඔබත් වැඩට යනවා එයාත් වැඩට යනවා හරිද දැන් ඔහම දෙන්නම යන වෙලාවේ ඇවිල්ලා පළගෙටේ ඇවිල්ලා විදිනවා දැන් විඳ ගමන් ඇවිල්ලා කියන අයියෝ මට හොඳට පළගෙටියෙක් විඳා එතකොට ඔයාගෙන් ඇවිල්ලා ඔයාට ආනවා දැන් අපි මංජුගෙන් ගමු මංජුගෙන් ආනවා පංජු ඔයාට විද්ද නැද්ද පළගෙටිය එතකොට මංජු කියන නෑ නෑ මට විද්ද නෑ අපිට විඳින්නේ නෑ පළගෙටිය හරිද එහෙම තමයි එතකොට ඒ වෙලාවේ කියනවා නෑ නෑ දෙවියන් වාසික වචනේ मनुष्यो मरने මරන්ට ආශාවෙන් එහෙත් මරණය ඔවුන් කෙරෙන් පලා යනවා බලංගැටියන්ගේ ආකාරය යුද්ධයට සැරසෙන්න අශ්වයන්ට සමාන උන්ගේ පොඩ්ඩයි පොඩ මේ මම මේක මම පොඩක් කියවන්න ආ හේතුව මේ ඇවිල්ලා බලංගැටියගේ ස්ටයිල් එක පොඩ්ඩක් බලලා මට කියන්න මො කොයි වර්ගයකද කියලා හරිද ආ මම මම කියවන්න මේක කියවෙන පදේ පෙරවලවත් අයනේ ඔව් අය තාය ඔක ඔන්න ඒ දවස්වලදී මිනිස්යෝ මරණය සොයන්නෝය නමුත් කිසිවෙක සම්බ නොවන්නේය මැරෙන්න ආසවන්නෝය ඒත් මරණය වුන් කෙරෙන් පලා යන්නේය සමහර මැරෙන්න ඕනවා සූසයිඩ් කරලා හරි මැරෙන්න ඕනේ කියලා ඒත් එහෙම මැරෙන්නේ නැහැ හරිද ඒතකොට මේ එහෙම තියනවා මේ විදියට දැන් කොහොම රත්තරන් පදේ පළඟැටියන්ගේ ආකාරය යුද්ධයට සැරසී සිටින අශ්වයන්ට සමානය මේ පළඟැටියා දැන් පළඟැටියා අශ්වයෙක් සයිස්ද स्वर्ग स्वामी जूम कर नमूत पलंगेटिया कोई वगे दिखा बलगंड अंदर गंड पुल कोई वगे दिखा पलंगेटिया आकार युद्ध समान उनके इस्पीट रनुटूल रज काल रज बांडे पलंगेटिया අරද ඌගේ මූණ මිනිස්සුන්ගේ මූණ වගේ මූණක් පේනවා එතකොට
ඉස්ත්‍රියන්ගේ ඉසකෙමෙන් කේස උන්ට තිබුණේ මු ගෑනු සතෙද්ද උනේ විඳින්නේ ඒකනේ නේද පළගැටියා බැලුද මේ මිනිසුන්ට ගෑනු මු මාස පහක් කනිනවා හරිද කොණ්ඩ තියෙන එක කොණ්ඩ තියෙන එක එතකොට කොණ්ඩේම තියෙන ගෑනු සතෙක් වෙන්න ඕනේ කොණ්ඩ කේස ඔක්කොම තියෙන එකන්නේ හා විඳින විදියට කියා ගන්න පුළුවන් නේ අනින විදියට කියන්න පුළුවන් හරිද අනේ මේ කොහොමරි කමන්න නන්න යන් ඊට පස්සේ කියුනි පාදේ අටවෙනි පාදේ ස්ත්‍රීගේ කේස් මෙන් උන්ට තිබුණේ උන්ගේ දත් සිංහයේ දත් වගේ යකඩ ලයවස්මක් මෙන් ලයවස්මක් උන්ට තිබුණේ උන්ගේ පියාපත්වල ශබ්දය යුද්ධයට දුවන බෝ අස්ව රථවල ශබ්දය වගේ ගෝනුස්සන්ට මෙන් වල්ගද කටුද උන්ට තිබුණේ මිනිස්යන්ට පස් මාසක් අනතුරු කරන්ට උන්ට බලය තිබුණේ උන්ගේ වල්ගා වලින් උන්ගේ වල්ගා වලය right okay අනිවාර්යයෙන් මේ පළඟැටියාගේ ප්‍රමාණය දෙවියන් වාසේ zoom කරලා පෙන්වන්න ඕන ලොකුවට පෙන්වුවොත් තමයි පේන්නේ ඒතෝ පළඟැටියලා මැස්සෙක් පොඩි එකෙක් උ මෙච්චර ලොකුවට පෙන්වුවේ නැත්තම් මේ යෝහන්ට ඇවිල්ලා මේ දැන් මොනවා සයිස් එක ඒතෝ දෙවියන් වාසේ මේ පළඟැටියාව යෝහන්ට පෙන්වලා තියෙන එලිදරව් කරලා තියෙන යෝහන්ට පෙන්වීමට හේතුව අපිට දැනගන්න අපි කියන එක තේරුම් දැන් ඇයි දැන් මේ පළඟැටියාව මෙහෙම විස්තරාත්මකව දාන්න ඕනේ පොඩ්ඩක් හිතලා බලන්න දැන් මේ පළඟැ නිකන් දාන්න පුළු දැන් ඔබ නික්මයාමේ බැලුවනේ නික්මයාමේ තියෙනවා පළඟැටියාව ගැව නමුත් පළඟැටියාගේ මේ විදියට කතාවක් දාලා තිබ්බේ නැහනේ පළඟැටියා මේ විදිය මූණ මේ වගේ ඌට කෙස් තිබුණාද නැත්නම් තට්ටේද මොකද්ද කියලා මොකක්වත් දාලා නැත්නම් ඇස් දෙක ලොකුද නැත්නම් කොණ්ඩේ නැද්ද වල්ගේ දිගේවා මුකුත් නැ ද පළඟැටියා කියන විස්තර දැන් මේ එලිදරව් පොතේ මේ පළඟැටියා ගැන මේම විස්තරයක් දාන්න ඕනේ අය මාස පහක් දැන් මේකෙනුත් දෙවියන් අසමනද කියන අන්තක්‍රිස්තුට පුළුවන් නම් නවත්තපන් පුළුවන් නම් නවත්තපන් දැන් මේක දැන් මේ පළඟැටියා මාස පහ විදින මොහොතේදී ප්‍රොෆෙසර් උන් දෙන්නෙක් ඉන්නවා නේ පණිවිඩ දෙන්න දෙන්නෙක් ඉන්නවනේ උන්කියන ඔන්න දෙවියන් වාසයට මේම කරනවා කියන කාරණා. පැහැදිලිද? නමුත් අන්තක්‍රිස්තු කියන මගේ රාජ්‍ය පාලනයට විරුද්ධව යකා ක්‍රියාත්මක වෙනවා. එයා දෙයියනේ. එයා දෙයිය නිසා කාරණාව කියන. දැන් ප්‍රශ්නේ ඇවිල්ලා මොකද්ද කියලා කිව්වොත් දැන් මේ පළඟැටියාව ඇයි මේම පෙන්වන්න ඕනේ? අනිවාර්යෙන් මාස පහ. දැන් මේ මාස පහේ තියෙනවා මේ කාලවකවානුවේ දැන් මේ පළඟැටියාව ప్రశ్న අන්තක්‍රිස්තුට දන්නේ නැහැ මේක මාස පහක් තියෙයිද නැද්ද කියලා. දැන් දේවචන දන්න අපිට තමයි දන්නේ මූ මාස පහ ඉන්නේ කියලා. අනිතුට දන්නේ නැහැනේ. එතකොට දැන් මුම් මේක නවත්තන්න ක්‍රමයක් බලනවා. නවත්තලා කොහොමාරි මොනාරි දෙයක් කරන්න ඕනේ කියලා ක්‍රමයක් බලනවා. ඉතින් මූ කොහොමාරි එකෙක් වල්ලයි. අල්ලලා මේ මූ කාච වලින් බලලා ඊට පස්සේ මේ ප්‍රවෘත්ති වල ඔක්කොම කියයි මූ විශේෂ අතේ අපි බෝ බබාරු මූ අල්ලගත්තා අපි මූව විනාශ කරන්න දැන් හැමදේම හොයාගෙන තියෙන්නේ අරකයි මේකයි දැන් මූගේ ඇඩරුව ඔක්කොම කියයි කියන වෙලාවේ ටීවී එකේ දාන වෙලාවේ ඉන්ටර්නෙට් වල යන වෙලාවේ වට්ස්ඇප් වල මැසේජ් එන වෙලාවේ පළඟැටියෙක් මේ විදිය කියලා සෙට් එකගෙන වෙලාවේ අපි මොනවද කරන්න ඕනේ එතකොට තමයි අපි දැනගන්නේ රයිට් මේක දෙවියන් වාස විසින් යවවව පළඟ දැන් මේ මෑත කාලේදී ආපු පළඟැටියෝ හිටියනේ අර එක එක තැන් වලට ආවනේ ගස් කන පළඟැටියෝ උන් මේ වගේද උන් ඇවිල ඔය වගේ පළඟැටියෝද නෑනේ උන් මේ වගේ පළඟැටියෝ නෑ ඒ නිසා ඔය යෝවල් පොතේ ඉන්නේ සෙට් යෝවල් පොතේ තියෙන පළඟැටියෝ කණ්ඩායම එලිදර පොතේ පටලව ගන්න දෙයක් නෑ එතකොට අපි තේරුම් ගන්නවා අන්තක්‍රිස්තු කාර්යයගේ කාලෙදි මේ දේවල් වෙන මොහොතේදී ඊට පස්සේ මාස පහ ඉවර වෙද්දි මාස පහ ඉවර වෙද්දි පළඟැටියෝ සම්පූර්ණයෙන් ඉවරයි පළඟැටියෝ කියන එක සම්පූර්ණයි එතකොට අන්තක්‍රිස්තු මොනවා කියයිද ඌ කියයි
ගේමක් නැහැ. මම උන් ඔක්කොම නැති කරා. මම උන් ඔක්කොම නැති කරා. මම බේතක් හොයාගත්තා, විනාශ කරා. එතකොට මිනිස්සු අප්පු ටිකයි. ආ නියමයි. අරකයි මේකයි කියලා. හැම මිනිහෙක්ම එතකොට මොනවද වෙන්නේ? ආ තවත් මෙයා උඩ දාගෙන. ඇයි මෙයා ලොකු දෙයක් කරා කියන කාරණාවට ලොකු දෙයක් කරා කියන කාරණා. ඇයි ඌ දෙයියනේ? ඌ දෙයිය කියන කාරණාද? දැන් ඌගේ මේ පළඟියට යාට බලය තියෙන ඇල වලිගේ. මේ පළඟියට වලිගේ තමයි බලය තියෙන්නේ. 11 වෙනි පදයේ පොඩක් කියවන්න. පාතාලේ දූතයා උන් කෙරෙහි රජ වේ. ඔහුගේ නම හෙබ්‍රේ භාෂාවෙන් අබද්දෝන්, ග්‍රීක භාෂාවෙන් අපොලියෝන් යන නම ඔහුට ඇත්තේ. රයිට්. හරිද? එතකොට ඇවිල්ලා අබද්දෝත් ඊට පස්සේ ඇවිල්ලා අපොලියෝ. ඒ කියන්නේ අර්ථය මොකද්ද කියලා කිව්වොත් විනාශකාරය. විනාශකාරය. මාසපාක් ඌගෙන් පීඩාව. මාසපාක් පළගැටියා ඌගෙන් පීඩාව දෙවියන්වස තුල නැති සියල්ලන්ටම පීඩාවට අවු වෙන්න වෙනවා. දෙවියන්වස තුල නැති අයට නැති අයට අවු වෙන්න වෙනවා. එතකොට මිසරේ වගේ වෙනසක් සිද්ධ කරනවා. දෙවියන් දැන් මිසරෙත් එහෙමනේ. ස්වාමින් වහන්සේ මිසරේ ගාපු සමහර මේ බෝ පීඩා වලට ඉස්සලිටිය නැහැ. දැන් උදාහරණයක් ගත්තා නම් මිසරේ තිබ්බ අන්ධකාරය. ඉස්සල් වලට අන්ධකාරය තිබ්බේ නැහැ. ආ වෙන් කරා. එකම තමයි මොකද ගොර්ෂෝ. ගොර්ෂෝන් වලට නැහැ. මිසරේ පැත්තට තිබ්බා. බැරිද? එතකොට ඒ වගේ දෙවියන් වහන්සේ අන්තක්‍රිස්තුගේ කාලේ ඔය දෙයම කරනවා. ඔය දෙයම කරනවා. දෙවියන් වහන්සේගේ දරුවන්ව කියලා අර පැත්තේ ඒ සිදුවීම සිදු කරනවා. එතකොට ඒ වගේම තමයි මිසරේ ඇවිල්ලා මේ පලා වර්ග නැත්නම් මේ ගස් වර්ග විනාශ කිරීමට පළඟැටුව යවනවා ස්වාමීන් වහන්සේ. ඒ නමුත් උන් ඇවිල්ලා මේ ගොර්සොන් වල හිටියා වූ මේ කවුද ඊශ්‍රායල් ඊශ්‍රායල් වරුන්ගේ එක ගහකට නැත එක පලා පා මොනවාද මේ ඒකට කියන්නේ පලා වර්ගයට නැත්තම් ඇවිල්ලා ගොවිතැනකට මොකකට ඇවිල්ලා කිසිම දෙයක් පළගැටිය කරේ නැහැ. ඒ වගේ මේකෙදිත් දෙවියන් වාසේ වෙන් කරලා තියෙනවා. වෙන් කරලා තියෙනවා. බලවත් ආස්කම් දකින්න පුළුවන් විදියට දෙවියන් වාසේ ඉදිරිපත් කරනවා. ඒතකොට නික්මියාමේ ඒ පාරාව ඉදිරි කරපු විදියටම දෙවියන් වාසේ මේ දේවල් කරනවා කියන එක තේරුම් ගත යුතුයි. එතකොට මේ වගේ දේවල් වෙද්දි මේ දේවල් ලියලා තියෙන්නේ කාටද? මේ දේවල් ලියන්නේ දෙවියන්ගේ සෙනඟ තේරුම් ගන්න. එතකොට මේ සෙනඟ මේ අන්තක්‍රිස්තුගේ කාලයේදී මේ පොළවේ දෙවියන් වාසේගේ දරුවන් ජීවත් වෙලා සිටිනවා නම් අනිවාර්යෙන් ඇවිල්ලා මේක තුල ගමන් කළ යුතුමයි. කිසිම මැද භාගයේදී මේ ඔසෝ ගැනීමක් යනවා කියන කාරණාවනේ අපි බැලුවා සමහර පදවල් බෝ පදවල් බැලුවා ඒවල ඇවිල එහෙම එකක් අපිට තර්කයක් පේන්න නැහැ. ඉතින් මම දකින්නේ ඇවිල්ලා ඒකත් එක්තරා මුලාවක්. ඒකත් එක්තරා මුලාවක් හේතුව මේ කාලේ ඉන්න කට්ටිය අපි මේ යුගයට යන්නේ නැහැ කියලා උගක් ජොලියෙන් ඇදහිල්ල නැතුව විවිධ කරුණු කාරණාවල් වල මුදල් ආර්ථික කියන කාරණාවල් වල යනවා. ඇදහිල්ල කියන කාරණාව නැතුව තිබෙනවා. ඉතින් එහෙම තියෙද්දි මූගේ පාලන කාලේ ආවම අතරමං තමයි. අනිත් එක ඇවිල්ලා ඔය ඔසෝ ගැනීම කියන කාරණාවල් කතා කරන අයව බැලුවම ඉතින් සමහරක් කාලවලට හරි මේ පටලිලි. හේතුව ඇවිල්ලා දෙවියන් වහන්සේ සබාව ඔසෝ ගන්නවා කියලත් කියනවා. අපි මේ පොළවේ ඉන්නේ නැහැ කියලත් කියනවා. අපි යනවා කියලත් කියනවා. ඊට පස්සේ පොඩ්ඩක්කින් කවයන් චිප් එකක් ආවම කියලා අන්න අයිසී අටය එනවා කියලත් කියනවා. ඉතින් මේ මොන දෙයක්වත් තේරෙන්නේ නැහැ. ICAට එනවා කියලත් කියනවා මුන් යනවා කියලත් කියනවා. දැන් මොනවා කියනවද කියලා තේරෙන්නේ නැහැ. චිප් එකක් දැකින්ද බෑ. චිප් එකක් දැක්කම අන්න ඌ වෙනවා කියනවා. ඊට පස්සේ මේ දැන් ඔබ දන්නේ මේ දැන් අපි ඉන්නේ ලොක් මේ මොනවද මේ කොරෝනා කාලේ. මේ කොරෝනා කාලේ සමහර කට්ටිය කියපු දෙයක් තමයි රයිට්. දැන් අපි ඉන්නේ මේ අන්තිම කට්ටේ ඉන්නේ. ඒ කියන්නේ දැන් නම් ඔසෝ ගන්නවම තමයි. ඒතකොට මේ කොරෝනා කියන මුල් කාලේ ඉතින් ඡායන්ද පිරිස් මරුණා ඔක්කොම කරගෙන දාප්පු එකේ තාම ඉන්නවා. තාම ගියේ නැහැ. තාම ඉන්නවා. දැන් කොරෝනා එක දැක්කම යන්න සෙට් වුණා ස්වර්ගයට. හරිද? ඊට පස්සේ දැන් ඔය තමයි දැන් ඔය වගේ දේවල්. ඉතින් දෙවියන් වහන්සේගේ වචනේ හරියට දාගන්න, ඇදහිල්ල වර්ධනය කරගන්න, ස්වාමීන් වහන්සේගේ වචනේ තියාගන්න ගමන පාඩුවේ යන්න තමයි තියෙන්නේ. රයිට්? ඕකේ. එතකොට අපි අද දවසේ 9 වෙනි පරිච්ඡේදය 11 වෙනි පදයෙන් අද දවසේ අපි නවත්තනවා. ඊළඟ බදාදා
අපි ඊතුරු කරමු කාරණාව බලන්න පුළුවන් වෙයි.